हाइबन सिकुरादा रात्रि अदा तभी सुदालाम चैटर म्यूजिक सत्यांत आदरणीय टेलीविजन पाए देगा अदा अभी इन्ने जाग्रहरी मानसिक आते ही मैच के बलवर में पोंडर गली मैच का तक हीटी खट्टी है देंग समारोह की है ना समारोह में लावट अपने दिनान नहीं में बह एक कक्का के तमाई दिनान पुलवाम में नहीं में केला मां के अन्य में शक्ति है तीनों आना आवश्यकता आवे तीनों आना ने हित तीनों आना करने मेरे दिया क्या केला श्रीलंकन टीम में का अदर केला पेंट हार्ट अटैक मैच का वागी इन्दर गिल्ला पड़ा क एक जामे बेर ला दूँडा हर एक नंग ये हैप्पी मूड का तेक्का अपने पुलाम प्रोग्राम का पढ़ाएंगा ना साथी अंत याद रखने टेलीविजन पे देखा में चैट एंड म्यूजिक वो आदर हर एक न्यून स्वभाव इंगिन ने दिखाएं दुमाई प्यास स्टाइल का कुमार मत हमारे हम दाम फट्टू लाइन दो बैंड आह हम दादा साक हरे आप ही वह मा करम देंग माटे सुपुरुद पैट्टा लाइन बना दे मैं पैट्टा मांगा ना नहीं आधे माटे वाले लोग सेट्टे है कुत्ते ना साथ दे दान फोड़ डक वह माय देंग समाहर वेलाव टा पिके ना बैलू बैल मटे देंग मिनिसु फ्रेम करना वाने माँ का हम दाम किन खता वाकी दिन समाहर के ना फुल हैप्पी के इन्न वनो आरके ने नेवर गिलुनात बैंड चून अरे हम एक कनेक्ट केला अबे माँ की तरह इतने यहाँ टेके फु गैंबोरु चारित्य आपको हो ऐसे कोटे लंका वे चारितांग रंगन वेदिक वेदिका वध चलने आटे द सिनेमा वध में सियाल हरा हा इधर अन्य में लास्ट ने टलिए ना जीवित के ना महापुदुमा कर गैंबोरु आव बोध आते हैं ये उन्होंने काटती फुल फाड़ने के इन्नो के लिए तांगे नेक के नेक कहो बोला तभी आदरेंगे आदे पति देखे गरम अभी कता करना मिहिर सिरिति लगा आई बन आया आई बन मिहिर आया ते का मैं पहले आराधित पटुए गबे लसन मलेली है बे दंग रटे लसन मलेली वेला हम खता करने आएगे तब उन्होंने क्या नंदन सांदनी फर्नांडो आई बन आई बन आई बन इधर पहले क्या आई बन कॉमन पत्रे ओ यार नाइट बालांगी बालांगी ने कहा बालांगी ने ओ ऐसे कोटा दंग अपने में हिमाक किया न पुलांग दंग ओ यार क्यों वाले में रटे लसन मलेली किया ला यूएसए वाले इन्हें श्रीलंकन लसन में ले ली किया ना पुलवा यूएसए वाला ऐसे टम स्टेज के आया श्रीलंकन क्वीन के लहाँ दोनों आने देंगा ये पार लंका वटा भी बाकी तरह और दुदा हाथर के इधर पास से मिलावे दी मटे में मागे में मिस कम्युनिकेशन ने का किन्दा गेन गान बेरे होना चाहिए टेकर में पार को मर गेन गान नोने के ला आया हम दाम तभी आदरे कर पो अकुरु देखे पेम बतिया टीशा हाय कौन दाकी हाय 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 ඒ පැත්තෙන් එහෙමයි මේ පැත්තෙන් උත් ඉන්නේ බොහොම ලස්සන සුන්දර රංගන ශිල්පිනියක්. ඉතින් ඇය නිතර දෙවේලේ අපි ටෙලිවිෂන් එකේ දකිනවා, සෝෂල් මීඩියා වල දකිනවා, ඇය කරන දේවල් දකිනවා. දැන් ගොඩක් ගහගන්න චරිතයක් කරනවා නේද? කරුණු චරිත එක්ක මේ දවස්වල අපිට හම්බෙන්නේ පියුමි ශ්‍රී නායක. ආයි බෝන්. ආයි බෝන්. අවුරුදු කුමාර ගිල්ලාගේ. ඕ. අර මෙහෙම නෑ ලස්සනයි. ආයි බෝන්. හරි ලංකාවේ තාරුණ්‍ය ගැන කතා කරනකොට ඔහුගේ ගීත ඉතාම ආදරෙන් වැළඳගත්ත එක ෂණයකින් කියලා මම විශ්වාස කරනවා සංගීතය ගොඩක් ආදරය කරලා අපි කියන්නේ අර අමතක කරන්න බැරි කට්ටක් කාලා ලොකු ගමනක් ඉතාම කෙටි කාලයකින් ආපු කෙනෙක් ඒ හින්දාම ඒ චරිතයේ දෙන හොඳ කමටත් ඔහුගේ තියෙන හඬ සහ ඔහුගේ අර සීමිත ගීත ප්‍රමාණයට තියෙන ආදරයත් හින්දා ලංකාවේ මේ වෙනකොට වේදිකාවේ නැතුවම බැරි ජනප්‍රියම කෙනෙක් බවට හුපත් වෙලා ඉන්නවා ඒ හින්දා අපි දෙන්නට නම් නුහුරු කෙනෙක් නෙවෙයි අපි මං හිතන්නේ දෙපාරක් විතර හම්බුණා ෂහාර සඳුරුවන් ආයි බෝන් කියලා පිළිගන්නවා ආයි බෝන් ටිකිරිලියා ටිකිරිලියා එක්කම පොඩි කාලේට යනවා පොඩ්ඩෝ රියැලිටි වේදිකාවේ හොල්ලන්න අරන් තියෙන දැන් ඔව් अब आप इटा मूलीम पोट्टांगे रियलिटी वेदिका वे हु ताम वैडी आकर्षण है दिनांक ने चारित्य अकेला पेन फटांगा लो इतनी पस्से गड़ाक के आप इधर ना मैं रियलिटी स्टेज के डार्ट पस्से पड़ी काले डार्ट पस्से आई लोकुन हम इका पार्ट हो आगे ना हम बिरोमी सक पैवतमक आप इटा धकी नवस्ता वक ना अब आई थिंक තාත්තගේ පාරේ යමින් සහ සහෝදරයත්තේ විදිහමයි රියැලිටි වේදිකාවෙන් අපේ ආදරය දිනාගත්ත කෙනෙක් රියැලිටි වේදිකාවේ පොඩි කැපී පෙනෙන චරිතයක් එක පාරට මතක් කරන්න ගියොත් මුලටම යන්න මුලටම ගියහම මතක් කරනවා අවුරුදු 4 විතර චූටි බට්ටේ ඔව් හිමාෂ මනුප්‍රිය ආයි බෝන් ආයි බෝන් නේද පෙනුම දැන් නම් තාත්තා වගේ බයි ඕ කොහොමද ඉතින් හොඳයි හොඳින් ඉන්න මට මතක් වෙනවා ඒ දවස්වල ඉතින් අපි සහෝදර නාලිකාවල වැඩසටහන අපි නරඹනවානේ ඉතින් හිමාෂ කතා කරන විදිහත් ස්වී පණ්ඩිතයිනේ වහිනේ මාදව එහෙම උපරිම අපහසුතාවයට පත් කරා හිමාෂ අවුරුදු 4 දී හරි අපි අදත් එහෙනම් සූදානම් චැටර් මිසේ ආරම්භ කරන්න මනෝජයයි මනෝජය ප්‍රමුඛ ත්‍රිතාල් දැන් වෙන්දර මනෝජය මාගෙත් එක හායි එහෙම කියලා කතා කරනවා අද lot of beautiful girls here නේ ඒ ඉඳ වැඩි එකක් නෑ මට
ෂාර් එන්න පළවෙනි ගීතේ ගායනා කරන්න එන්න. මනෝචයයා මෙතරම් උනන්දුවෙන් ගැහණු ළමයෙක්ට ඇරෙන්න ක්ලේ කළාමයිනේ. ෂාර් ඒ සින්දුවට හැම තප්ල ගහයි කියලා හිතුවේ නෑ මනෝචයනේ. මිහිරයි මම පොයින්ට්ස් කිහිපයක් එක්ක කතාව පටන් ගන්නම්. එක පැත්තකින් සින්දුවක් කියා ගන්න තියා අපුඩියක්වත් ගහ ගන්න බෑ කියලා රිජෙක්ට් කරලා චිත්‍ර අඳින්න දාපු කොල්ලෙක්. ඔව්. අනිත් පැත්තෙන් රඟපාන්න තියෙන අතිශය දක්ෂතාවයේ හින්දා සහ ස්පෝර්ට්ස් කරන්න ලොකුවට උස මහතක් නැති හින්දා ඔයා කතික කරන්න කියලා මේ අම්මගේ වචනෙට එහෙම ගියපු එක්කෙනෙක්. හරිද? මම පොයින්ට් කිව්වගෙන ගොරි. අපි ඉස්කෝලේද? අනිත් එක නාට්‍ය කරන්න පුළුවන් විදියට ණයක් කරගෙන අම්මා ගොඩට දාපු කොල්ලෙක්. ඒ ඔක්කොමත් එක්ක ඔය කියන මේ එක තැනකට ආවම පිටිපස්සේ හැරිලා කියන කතාවක් තිබ්බම හරි ආසයිනේ. අද හැරිලා බලනකොට කොහොමද මොනවාද හිතෙන්නේ? මෙහෙමයි මෙහෙම කියන්නම්කෝ අපේ ගමට මම දැනුවත් ආවේ එක වේදිකා නාට්‍යයේ. ඒ ආරෙන වේදිකා නාට්‍ය ආවේ නෑ. ඒ ආපු එකේ මමත් දුවල ගිහිල්ලා පොඩි කොලේක අස්සන් ගත්තා මේගොල්ලෝගෙන් අනේ මෙහෙමයි කියලා. එහෙම ඉතින් අපිට එහෙම රඟපානවා කියන එකක් එහෙම ඉතින් තිබුණේ නෑ. ඉතින් මම බයෝ සයන්ස් කරලා හිටියේ ඉන්න ගමන් මේ පැත්තට ඉතින් ආසාවක් ආවා. ඒ සැරේ ඉතින් කොළඹට ආව බලන්න මොකද්ද වෙන්නේ බලන්න. එහෙම ආපු ගමනක් ඉතින් අපේ ගම්වල ඉන්නවා තව ඒ වගේ දක්ෂ අය ඉන්නවා. ඒගොල්ලෝ හිතනවා කවුරු හරි ඒගොල්ලෝ එක්කගෙන යන්න එයි කියලා. ඒ නිසා ඉතින් මට හිතෙනවා හැමතිස්සෙම ඒගොල්ලන්ට කියන්න එක්ක යන්න කෙනෙක් එන්නේ අපි යන්න ඕන. අපි යන්න ඕන. එක යන කෙනෙක් එන්නේ නැහැ. ඉතින් මටව ගියාම ගොඩක් වෙලාවට කියන්නේ අපේ මේ පුතාට හොඳ හැකියාවක් තියෙනවා අත දෙන්න කෙනෙක් නැහැ. මම කිව්වා කවුරුත් අත දෙන්නේ නැහැ.
එම් බලාපොරොත්තු වෙන්න එපා. ඔයා අල්ලගෙන යන්න කොහොම හරි අත දෙන්නේ නැහැ කියලා. ඉතින් අර ඒ වගේ මේ බෑම කියලා හිතපු තැනක්. ඒ කියන්නේ එන්න බෑම කියලා අපේ ගොඩක් කලාට මං ගමේ පළවෙනි නාට්‍ය කරනකොට ඒකට උදව් ඉල්ලන්න ගියාම ගොඩ දෙනෙක් කිව්වේ ඔය හරියන්නේ නැහැ පුතා මේ වැඩක් කරගෙන ඉන්න කියලා කියපු. ඉතින් එදා වැටුණා නම් වැටුණා. දැන් ඉතින් මං කැමති එහෙම එනවනම් අපේ ගමේ. අපි ශක්තිය තියෙන අයට කියනවා අර අයියකෝ වගේ අත දෙනකම් බලන් ඉන්න එපා නේද එන්න. එන්න ගමන එන්න පටන් ගන්න. සඳනි මම අද මේ පැත්ත බලන්නේ ඔන්නේ. ලස්සන ගෑන් ළමයි දෙන්නෙක් එනවා කියන්නේ මං පැහැදිලිම වඩ බාර දෙනවා. මං ආසයි. රයිට් රයිට්. ඔව්. ඕකේ. සඳනි කොහොමද මේ ලස්සනම මේ ලේලිට ප්‍රතිචාර මම හිතන්නේ සෑහෙන ප්‍රතිචාර. ඒ ඔක්කොම එක්ක ඔය දැන් ලස්සනම ලේලි කියපු ගා සඳනි. දැන් පියත්තත් සමහරට අමතක වෙලා ඔයා මෙතන හයිලයිට් කළා තියෙනවානේ. ප්‍රතිචාර මම හිතුවේ ලස්සනම ලේලි කියන එකටයි කියලා. මං හිතුවේ සම්පූර්ණ සින්දුවට එහෙමයි කියලා. නමුත් ලස්සනම ලේලි කියන එකට ගොඩක් හොඳ ප්‍රතිචාර තියෙනවා. ඉතින් මට ඒ ගැන සතුටුයි. මේ මේ කතාවක් යනවා පියත් අර සින්දුවේ කියනවානේ මේ බැන්දම නුඹ මට බනිනු එපා කියලා කියනවා. ඇත්තම තරහ යන ඉන්න. ඇත්තම ඒක වාටම ලියපු එකක් කියලා බ්‍රහ්ම කතා වෙනවා ඒක. ඒක හරිද? පියත් ගෙන්දම යන්න ඕනේ නේද? මං හිතනවා වැඩිම තරහ යනවාට. ආ? වැඩිම තරහ යනවාට. කවුද කියන්නේ? මේ මන් දැන් හිතාගන්න බෑ. ඌ කියනවද නෑ කියනවද? නෑ කිව්වොත් දැන් පියත් මේක බලන් හිටියොත් මෙයා දන්නවනේ බරු කියන්නේ කියලා. එහෙනම් අපි පියත් ආපු දවසක මහලා බලමු. පියත් ඇත්තටම අපිත් එක්ක එන්න හිටපු දවසෙත් අපිට එදත් වැඩක් වැටුණා. දැන් පියත්ට වැඩ ගොඩක් වැටිලා. එහෙනම් පියත් හැම වෙලාවෙම අන්තිමට ෂෝ එක කරනම කාපාක්. ගන්න. තීෂා. ටීෂා දැන් අර මේ ඒ කියන්නේ අර ලංකාවේ ඕපන් ස්ටේජ් එකේ අර දගල්ල කරලා සිද්ධු කියන ගෑල්ලමගේ ලංකාවේ පොඩි අඩුවක් තියෙනවානේ. ඒ කාලේ ටීෂා එහෙම ස්ටේජ් එකට ඇවිල්ලා ඕඩියන්ස් එක සතුටු කරලා එහෙම බ්‍රෑන්ඩ් එකක් වෙන වෙලාවෙම ලංකාවෙන් ගිහිල්ලා කරගත්ත විනාශයක් නෙමෙයිද? ඒ කියන්නේ කවුලක් නෙමෙයි. ඒ කියන්නේ වාගේ මියුසික් කරේ කියලා අවුලක් නෙමෙයි. නෑ. මොකද ඇත්තටම මට ඕන උනේ වෙනසක් කරලා යන්න. ඉතින් ඇත්තටම මම ඉන්න ආපු ගායිකාවක් නෙවෙයි. මොකද ඒ කාලේ තමයි මට ආස හිතුණා පිටරටකට ගිහිල්ලා පොඩක් ඉගෙනගෙන එතනින් පොඩක් ෆියුචර් එක ස්ටාර්ට් කරගන්න ඕනේ කියලා. ඉතින් ඊට කලින් හිතුණා පොඩක් යනෝ දන්න දේ කරලා පොඩි වෙනසක් පෙන්වලා යන්න ඕනේ කියලා. ඉතින් මම කොහමරි 2006 තමයි ආවේ. 2009 වෙනකන් ලංකාවේ හිටියා, perform කරා, albums දෙකක් release කරා. ඉතින් මට ඇත්තටම දුකක් නැහැ කරන්න අවශ්‍ය හැමදේම මම කරා ලංකාවෙන් දෙද්දි. කියන්නේ දැන් USA ගිහිල්ලා ලොකු වෙනසක් කරානේ. ඒ වෙනසට හිමිකාර කෙනා මෙතන ඉන්නවා. මම ආරිකිනා හිමින් ඇවිදගෙන එන්න ඔයාව චුට්ටක් පෙන්වන්න ඕනේ. මේ ඉඳලා ඉස්සරහට එන්න. එතකන් කියන්න USA වල කරපු චේන්ජ් එක මොකක්ද? අක්කිට විතරක් තියෙන ස්පෙෂල් දෙයක් තියෙනවා එහෙ. USA වල ඇත්තටම මම American record label එකක් එක සයින් කරා. ඒකත් අහම්බෙන් වෙච්ච දෙයක්. මොකද මම එහෙ ගිහලා මට හිතුණා ඉංග්‍රීසි song එකක් කරන්න ඕන කියලා. ඉතින් මම මේ indie record label එකත් වෙන ස්ටුඩියෝ එකට ගියා. ගිහිල්ලා ඒගොල්ලන්ගෙන් ට්‍රැක් එක අරගෙන මම සොන්ග් එක මමම ලියලා මෙලඩි එක දාලා ඒක රෙකෝඩ් කරා. ඊට පස්සේ ඒගොල්ලෝ මික්සින් ඔක්කොම ඉවරකම් මට කෝල් කරා පොඩ්ඩක් එන්න කතා කරන්න ඕනේ කියලා. ඊට පස්සේ කිව්වා අපි කැමති ඔයත් එක්ක ඇග්‍රීමෙන්ට් එකක් සයින් කරන්න. හැබැයි අවුරුදු 5කට සයින් කරන්න ඕන. එහෙම කරාම ඉතින් සෝනි දක්වා යනවා අපි. කොහමද ඒගොල්ලත් එක්ක මං සොන්ග්ස් 20ක් කරා මමම ලියපු මෙලඩිස් දාපු. එතකොට ඒගොල්ලෝ මාව වඳුනා දුන්නේ ශ්‍රී ලංකන් ක්වීන් කියලා. එහෙ ඉතින් කන්සර්ට්ස් වල පර්ෆෝම් කරා. එතකොට එහෙ කවර් පේජස් ගියා මැගසින්ස් වල. එතකොට පේපර් ආටිකල්ස් FM චැනල්ස් වලට ගිහිල්ලා කතා කරා. ෆස්ට් ටයිම් සිංගල් සොන්ග් එකක් ෆීමේල් ආටිස්ට් කෙනෙක්ගේ ප්ලේ වුණා හේ FM චැනල් එකක. ඒ ස්ට්‍රොන්ග් වුමන් හදපු එක්කෙනා පොඩක් ගෙන්නලා අපිට නැගලා ඉන්ට්‍රොඩියුස් කරලා දෙන්න. අය එන්න. එයාව හැබැයි හම්බුනේ පස්සේ. එයා හින්ද තමයි මට ටර්මිනේට් කරන්න උනේ මගේ. මේ යා තමයි අපි කැමරාවට පෙන්නමු. ඉතින් මේ අයියාගෙන කියන්න පොඩ්ඩක් නමයි විස්තර ටික. ඔයා කියන්න ඕනේ. ඔයා කියන්න ඕනේ. අයියාට මයික් එකක් නැහනේ. ආ මේ මේ යා තමයි ෂාන් හලබ. ඉතින් ඇත්තටම මට හම්බුනේ ඒ ෂෝ එකට ගිහිල්ලා. එයා හිටියේ ටෙක්සස් වල, මං හිටියේ මෙරිලන්ඩ්. ඉතින් more than 3000 miles away.
ඉතින් ටෙක්සස් වල ෂෝ එකට ගිහිල්ලා ඉතින් අපි දෙන්න හම්බුණා. පොඩක් අපි අවුරුදු දෙකමාරක් විතර ලොง ඩිස්ටන්ස් රිලේෂන්ෂිප් එකක් තිබ්බා. අපි කෝල් කරනවා ඉඳලා හිටලා හම්බ වෙනවා. ඊට පස්සේ ඉතින් අද කම්මැලි. අද කම්මැලි. ඒක රඩුවෙ දෙන්නේ. දැන් මම අන්නත් හිටියේ. දැන් ඔයා වගේ ලස්සන දැන් සඳනි වගේ අපි අර රූපෙන් ලස්සනයි කියන ගෑන ළමෙක් ඇක්ට්‍රස් කෙනෙක් වුණාම එයාට ගොඩක් වෙලාවට හම්බෙන්නේ පෙම්වතිය තමයි. දැන් එහෙම කරන අයට උදාහරණත් අපිට තියෙනවා. හැබැයි ඔයා ඒ ෆ්‍රේම්ස් කඩාගෙන ගිහිල්ලා එතනින් එහා විශේෂයෙන් ඔයාට ගැමි චරිත දැන් බැලු බැලමට ගැමි චරිත දෙන්න බෑනේ. ඒකට එහෙම දීලා තියෙනවා. එතකොට ඔය රඬුවේ නේම එහෙම කොතනද ඔයාව හරියටම මේ ඩිරෙක්ටර්ස්ලා කැච් කරගත්තේ වා එච්චර පොටෙන්ෂල් තියෙන කෙනෙක් කියලා. මං ඒ කියන්නේ ඔයා කැප කිරීම කරා පැහැදිලිවම. නැමර තේරුනේ ඔයා කියන්නේ මම ඒ සැර චරිතයක් කරන්න කැප්චර් වෙච්ච තැනද? ඒක මෙහෙමයි එහෙම මම කරපු පළවෙනිම ටෙලි ඩ්‍රාමා එකේ ඇත්තටම තිබුණේ එහෙම පොඩක් සැර චරිතයක්. ඉතින් අපේ ලංකාවේ කොහොමදෙන් පොඩි මතයක් තියෙනවනේ පළවෙනියට කරන එක ඒක දිගටම යනවනේ. ඔය ඔය කියන්නේ අවුරුද්දක් විතර අර ඔයාට නිහඬව ඉන්න වෙච්ච ඩ්‍රාමා එකද මුලින්ම? නෑ නෑ ඒක නෙමෙයි. ඔව් ඒකෙත් එහෙම සැර චරිතයක්. ඊට පස්සේ අවුරුද්දකට පස්සේ හම්බ වුණ ඩ්‍රාමා එකකට පස්සේ අද වෙනකන් එක දිගටම ටෙලි ඩ්‍රාමා කරනවනේ. දෙවැනි එකෙත් ඒ විදිහට අද වෙනකන් ඒ විදිහට. මන් දන්නේ ඒක ඩිරෙක්ටර්ස්ලා තෝරගන්න විදිහ. ඉතින් ඒක කැඩෙන අවස්ථාවක් මම කරලා තියෙනවා. නමුත් ඒක ගොඩාක් අර හිට් උනේ නැති කැරක්ටර්ස් වෙලා තියෙනවා. ඉතින් ඉස්සරහට මම මේ ළඟදී කරා එකක්. ඒක පොඩක් වෙනස් චරිතයක්. ඒක තාම ටෙලිකාස්ට් වෙන්නේ නැහැ. ළඟදීම ටෙලිකාස්ට්යි. ඒක ටිකක් වෙනස්. හිමාෂ මයික් එක පොඩක් ගන්නවද? මේ තිලින මම දන්නේ තිලිනත් එක්ක කතා කරගන්න වෙනවා කෝඩ් එක මොකද්ද කියලා. අර කාල ෆිල්ම් එකේ අරුණල් නේද? ගීතේ කොටසක් අපි සීසස්සේ අරුණලු ගීය ගයන සුමදුර කුරුළු කූජනා තුරුලිය රඟන සුභා උල්පත මනෝරංජනා හිරු සඳු බවන තුරා මෙහෙල බිමට සිරිසතා මෙහෙල බිමට සිරිසතා ලා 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 Thank you. ඕඩලාම සජීවී ගායනා කරන්න පුළුවන් පොඩි කොල්ලෙක් නිසා බය නැතුව ඒ අභියෝගය දෙන්න පුළුවන්. ශිහාර ඔයත් ගන්න මයික් එක ශිහාර. දැන් අපි කතා කරන්න ඕනේ නැහැ. මට අහන්න ඕනේ මේ ඔය මේ මෑත කාලයක ඉඳලා මං නිකන් වැඩියෙන් දකිනවා දමිළ භාෂාවෙන් ගීත ටිකක් වැඩිපුර ගයනවා වගේ මට පේනවා. මට ඔයා කැමතිම දමිළ ගීතය තිලිනායර කියලා පිච් එකක් ඉල්ලගෙන කියන්න බලන්න. මේ මයින් එකක් අන්ද අරවි පොල් අන්බ තරවාලේ சின்ன அருவி பொம்மின்று சுடுவாலே நீ தும்பிடுறே தும்பிடுறே ஆயுசு நூறாக என் உயிரும் நாடு பத்தி வச்சித்தாய பார்வை நாடு வாம்பம்மை கண்ணாடு பேசாம விண்ணாடு நான் மிதந்து போவோம் காதோரம் அடியாலோ நான் தாங்க මහල පනදා මල්ගව සාලා
අම්මේ ආච්චි අම්මේ අම්මට සනීප නැ දුව මං කන්න මොනාරි හදන්න ඔයාට පුළුවන්ද උසස්ම තත්වයේ කුළුබඩු යොදාගෙනමින් අපේම රස සැර පදමට යෙදු ලුණු සීනි වර්ණක අඩංගු නැති විජය මස්කර තුන පහ මිශ්‍රණය අම්මගේ තනද තාත්තට පවුගුණේ වගේම පියගුණයත් පවුලේ ආවට විජය මස්කර තුන පහ මිශ්‍රණය අපේ රසය රටේ සැමට අපිට වර්කර්ස් ලගෙන් ගොඩාක් කම්ප්ලේන්ට්ස් ආවා. රාක්කවලට අවරිකා ප්‍රොඩක්ට්ස් මේ දානවා මේ නෑ. පස්සේ එක එක තැන්වලින් මතුවෙනවා. හොඳ වෙලාවට වගේ මේ බඩු හැංගිල්ල සාකිත් එක්ක අතටම ආවනේ. අදින් පස්සේ මේක නවත්තන්න ඕනේ. මෙන්න තියෙන ඔයාට ඕන අවරිකා ප්‍රොඩක්ට් රේන්ජ් එක. ස්වභාවික ශාකසාරය උදා වැටි දිනු කරන ලද අවරිකා. දැන් ඩ්‍රීම් රන් මෙතින්. කොහමද ලිබ්බම් නෑනේ. Thank you. අවරිකා ආදරේට යන්තම් හුස්ම විතරක් ඉතුරු නොත් ඇති. ජිනා. ඔයා හිතන්නේ පලිහ වඩින සැගේ ලැප් එකේ මං උන්ගේ කායකේ හංගලා තිබ්බ කියලාද? මම දන්නේ නැහැ පූජි. මට තේරෙන්නේ නැහැ. ඒත් අපි හිතුවද යක ඔය ජිනාගේ කෙරුවා විවරයි කියලා? ඩොක්ටර් මෙතන වැඩ කරන්නේ දුක වේදනාව කියන හැඟීම් එක්ක නෙමෙයි. අමාත්‍යංශ ලේකම් කාලිංග පලිහ වඩන මහත්ය ලබා දුන්නු රහස මොකක්ද? ඔබ දිනුව රත්තරන් ලොවේ
මම වේදනා සුසුම් ලඟින් නිදන් මේ ගීතිකා ගයන්නේ devi dunge manavadiyai pooja sanennagu devya tikapawa rau devi vasanda ob devi dunge manavadiyai dev medure piya kata pela lagina geheliye ob dinu warat randove mama vedana susum langin nidan me geetika gayan aare ජයන්ත දිසානායක ඔමින් ජයන්ත අයියා අර මෙහෙම හිටගත්ත නිසොල්මනේ කියපු සින්දුව හිමාෂ කියනකොට දඟලලා කරලා ස්ටේජ් එකේ මෙතන ජයන්ත අයියා පැත්තෙන් බලාගෙන ඉන්නේ ජයන්ත අයියත් එක්ක තමයි ආවේ හිමාෂ හිමාෂ අර මං කැමති අර පොඩි කාලේ වා ඕනම ස්ටේජ් එකේ මූන් වෝක් එක දානවා මම මේක තමයි කියන්නේ මනෝන්චයි ඒ සින්දුව මට ඒ විදිහටම ප්ලේ කරලා දෙන්න ඕගොල්ලෝ ඔයා ඒකට ඔයාගේ මූන් වෝක් එක ඉන්ක්ලූඩඩ් පොඩි dance එකක් දෙන්න. ඒ සින්දුවට. ඔව්. පොඩි කොටසකට මූන් වෝක් එක අපිට බලා ගන්න ඕනේ අත්තට. ඒකයි ඔයා දන්න පොඩි කැලි දෙක තුනක් දාලා. Right right හරි. Just lesson ආ ඒනිස අපි ඉල්ලන්නේ. A minor 6 seater ගැලපෙයිද දන්නේ. කමන්නේ ගැලපෙන විදියට දෙමු. කම්ෆර්ටබල් සෝන් එකක් හදලා දුන්නේ නෑනේ වැඩේට ඒත් වායක නේද මාර තැනක වා පිච් කරා හිමාෂ ඔව් අපි කතා කරමු ආ මම වාගේ අහලා දෙයක් තියෙනවා හිමාෂ ඔව් දැන් ඔයා 2009 මං හිතන්නේ ඔව් ඔයා
ජනප්‍රියම දරුවත් වෙනවා හොඳම එක්කෙනත් වෙනවා ඊට පස්සේ එතනින් නවත්තන්න නැහැ ඔය ඊට පස්සේ ආයෙත් ඒ කම්පිටිෂන් එකම ඉස්සරහට ඒකේම තව තැනක ඒකත් ජයග්‍රහණය කරනවා ඊට පස්සේ අයියත් ඉන්නවා මේ ඔක්කොමත් එක්ක ඔයා මාර විදිහට දැන් ඩාන්සින් එතකොට ඔයා කතා කරන්න ගියත් හරිම ඉන්ට්‍රෙස්ටිං නේ මේ හැමදේම ඔයාට හම් වෙලා තියෙනවා හිතන්නේ මේ gift එක මොකද්ද ඇත්තටම ඉතින් ඒක ගැන මම ගොඩක් සතුටුයි ඉතින් මගේ අම්මරේ තාත්තලා දැන් මම මුලින්ම තැන්කරණයකට බොහොම ස්තුතියි ඒ ඒ ඒ දේවල් මට ලැබෙන්න මගේ අම්මා තාත්තා වගේ මට උදව් කරපු සියලුම දෙනාට මම ගොඩක් ස්තුතිවන්තනේ මේ අවස්ථාවේ ඉතින් අපි අයියත් මට ලොකු හයියක් ඉතින් අපි සහයෝගයෙන් වැඩ කරගෙනත් ඉදිරියටත් අපි සංගීතෙන් දැන් මගේ බෑන්ඩ් එකක් තියෙනවා Zingo කියලා අපි හදලා තියෙන්නේ ඉතින් ඒ වෙනුවත් අපි ඉදිරියටත් සංගීතයට මේ රටට ලෝකෙට සංගීතේ සේවයක් කරන තමයි ඉතින් අපි බලාපොරොත්තු වෙන්නේ. මේ වගේ ලොකු ඩාන්ස් ඇක්ට් එකකට පස්සේ ප්‍රශ්න අහන්න හොඳ නැහැ කියලා මම ඉගෙනගත්තා ඒකෙන්. අපි අනුග්‍රහක මතක් කළෙමු අපිට අදත් අනුග්‍රහකත්වය ලබා දෙනවා විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ ගෑනු ළමයි වුණාම නෑ පිරිලා අපිත් එහෙමයි. අපි ගොඩාක් කලකට ලස්සන නදින ගෑනු ළමයි දිහා ටිකක් වැඩිපුර බලනවා. මිහිරයි තාම අවුරුදු 38යි. ඔව්. තාම ගෑනු ළමයි දිහා බලනවා. බලන බලන. මුටි ගන්නුණත් බලනවා නේද? ලංකාවේ නම්බර් 1 බ්‍රෑන්ඩ් එකක් බවට ප්‍රෝග්‍රෑම් එකක් බවට පත් වෙලා තිනු ජී ෆ්ලොක් කියන්නේ තන්නේ එහෙමයි දැන් ඇඳුම් කියව ඇඳුම් කඩ ඕන තරම් තියෙනවනේ ඔබටත් ඇඳුමක් හොයාගන්න පුළුවන් මම ඕන තරකට ගිහිලා හැබැයි මේ හැම කෙනෙක්ම ඔබ ටිකක් වැඩිපුර ලස්සනට දකින්නේ ඒ අය ටිකක් වෙනස් විදිහේ අපි කතා කරන බ්‍රෑන්ඩඩ් ලෙවල් එකකින් ඇඳට පස්සේ එහෙම හීනයක් හැමෝගෙම ජීවිතවල තියෙනවා කියලා මම විශ්වාස කරනවා එහෙමයිට හොඳ උත්තරයක් ජී ෆ්ලොක් කරහා ලැබෙනවා ඉතින් ලංකාව විතරක් නෙමෙයි පිටරටත් ඕන තරම් පිටරටවල ඉන්න ශ්‍රී ලාංකිකයන් පවා ජී ෆ්ලොක් කරහා ඒ අයට කැමති ඇඳුම් ඒ අය ගෙන්වා ගන්නවා ඉතින් gflog.lk gflog.com හරහා ඔබටත් පුළුවන් ඒ ගෙන්වා ගැනීම කරන්න ඒ වගේම ලංකාව පුරා විශේෂයෙන්ම දැන් වත්තල ලොකු බ්‍රාන්ච් එකක් ඒගොල්ලන්ගේ ලොකුම බ්‍රාන්ච් එක තියෙනවා වත්තලින් ඔබට ගිහිල්ලා ඒගොල්ලන්ගේ ජී ෆ්ලොක් එකේ ෂොපින් කරන්න පුළුවන් කම තියෙනවා ඒ විතරක් නෙමෙයි දැන් මං එන ගමන් අදත් ගිහිල්ලා ජී ෆ්ලොක් එකට නුගේ ගොඩ අලුතෙන් දාලා තියෙන එක එතකොට කෝල් පිටිවල එකක් තියෙනවා පැලවත් එකක් තියෙනවා මේ මේ හැම ජී ෆ්ලොක් එකකින්ම ඔයගොල්ලන්ට ගිහාම තේරෙනවා ඇති limited ඒ කියන්නේ දැන් අපි girls විතර ඇත්තටම කැමති නෑ අපි අද තව ගොඩක් අය අඳන් ඉන්නවා බලන්න. ඉතින් ඒකට තියෙන හොඳම උදාහරණ තමයි G-Flock එක කියන්නේ. ඒ material එකත් හොඳයි සහ ඒ අඳින ඇඳුමෙන් අර ඇඳුම් 1000ක් විතර ඇය හදන්නේ නෑ. ඒ නිසා ඔබට හොඳ වෙයි G-Flock තෝරගන්න එක. ඒ වගේම අපිට අනුග්‍රහකත්වය ලබා දෙන ශ්‍රී ලංකාවේ විශාලතම ස්වර්ණාභරණ කර්මාන්ත ශාලාව ආශාදි ජුවලර්ස් ඔබට පුළුවන්කමක් තියෙනවා ආශාදි ජුවලර්ස් අනිත් ජුවලරි ෆැක්ටරි එකක වෙනත් වෙන handmade ජුවලරි වලට තමයි ඇය වැඩිපුරම මේ ඒගොල්ලන්ගේ ප්‍රොඩක්ෂන් කරන්නේ. ඒ නිසා අපිට පුළුවන්කමක් තියෙනවා ප්‍රධාන ශාඛාව තියෙන කඩුවෙල ඒ වගේම මීගමුව සහ ගාල්ල කියන තැන්වලදී ආශාදි ජුවලර්ස් මම ගහන්න. මේ දවස්වල ටිකක් weddings වැඩි ඉතින් කපල් එකකටම ගිහිල්ලා තමන්ගේ හිතේ තියෙන ඩිසයින් එක ගෑල් ළමයිගේ හිතේ තියෙන ඩිසයින් එක තමයි ගොඩක් වෙලාට වෙන්නේ. ඉතින් ඕඩර් එක බාර දෙන්න ඕගලන්ට අවස්ථාවක් තියෙනවා ආශාදි ජුවලර්ස් එක. මම දැන් ළඟකදී ගියනේ ඒගොල්ලෝ අහනවා හැමදාම කවද බඳින්නේ කියලා. කවද බඳින්නේ කියලා. කවද්ද? කවද කියලා කියන්නේ මෑනේ. දැන් මට අහන්න තියෙන ප්‍රශ්නයක් ඔබ දන්නවා ඩ්‍රීම් රෝන් ගැන අපි හැමදාම කතා කරනවා ඩ්‍රීම් රෝන් ලංකාවෙන් රටවල් 27කට වඩා ඒ කියන්නේ යුරෝපය ඇතුළුව එයාගේ නිෂ්පාදන අපනයනය කරනවා. ඉතින් ලංකාවේ තියෙන අංක එකේ රූපලාවන්‍ය නිෂ්පාදනයක් සම්මානයක් ඒ අය ඔබට හඳුනා දෙන අවරිකා නිෂ්පාදන ගැනත් අපි නිතරම කියනවා ආදරය කරන අයට නේද තමන්ගේ බෙස්ට් වර්ෂන් එක හොයාගන්න මෙන්න මේ ඔබ දකින අවරිකා නිෂ්පාදන ඔබට පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. ඒ අතරේ වටිනා ඩ්‍රීම් රෝන් නිෂ්පාදන ඇතුළත් ඇගි පාර්සල් තුනක් අපි හැම දවසකම චැට් ඇන් මියුසික් සමගින් එකතු වෙලා ඉන්න ඔබට ලබා දෙනවා. අද දවසේ අහන ප්‍රශ්නය දැන් ඔබ තිරේ දකිනවා. මේ ප්‍රශ්නයට හරි උත්තර තුනකුත් ඔබ දැන් තිරේ දකිනවා. රටවල් කීයකට අපනයනය කරනවාද? හරි උත්තරේ ටග් ගාලා ටෙක්ස්ට් එකක් දාන්න ඔබ ඔය දකින දුරකථන අංකයට. එතකොට අද දවසේ ඉවර වෙන්න කලින් ජයග්‍රහකේ තෝදර අපි කියන ඔයගලගේ ගෙදරටම ඒ වටිනා ඩ්‍රීම් රෝන් නිෂ්පාදන සහිත ඒ තෑගි පාර්සල් තුනම ලැබෙන්නත් සලස්වනවා. කෑම සම්බන්ධව කතා කරමු පොඩි බඩගින්නක් එමේ ටිකක් නිදිබරන වෙලාවට එනවා නම් ඔයාලට පුළුවන්කමක් තියෙනවා කෝල් එකක් දීලා ඔඩර් කරන්න අරෝමා කැෆේ එකකින්. අරෝමා කැෆේ එක කියලා කියන්නේ සාමාන්‍ය කෑම වේලක් නෙමෙයි. ඒයි ටිකක් වෙනස් විදිහට මුලින්ම අර ඇහැ පිනවන්න ඊට පස්සේ දිව පිනවන්න රසවත් ප්ලැටර්ස් වල තමයි මේ ඇක්ටිවිටි. ඉතින් ඔයාලට පුළුවන්කමක් තියෙනවා අරෝමා කැෆේ Facebook page එකට ගිහිල්ලා වැඩි විස්තරයක් දැනගන්න. ඔෆිස් එකට ගෙදරට ඕනම වෙලාවක කෙනෙක්ව සර්ප්‍රයිස් කරන්න උනත් අරෝමා කැෆේ එකට කෝල් එකක් දීලා ඕඩර් එක බාර දෙන්න. අපිට දුරකථන ඇමතුමක් තියෙනවා මේ වෙලාවේ. අයබෝන් මම රංජිත් ප්‍රේමසිරි ඇතියන්තර ගරාගොඩි.
රංජිත් මහත්තයා කාටද කතා කරන්නේ? චිහාරට කතා කරන්න පුළුවන්. චිහාර? ඔව් කතා කරන්න පුළුවන්. හලෝ. හලෝ අයිබෝන් චිහාර. අයිබෝන්. ඉතින් කොහොමද ජීවිතේ? හොඳයි හොඳින් ඉන්නවා. හොඳින් ඉන්නවනේ මේ දිනවල වැඩ කටයුතු කොහොමද නව ගීතේම තියෙනවා? ඔව් ගීත නිර්මාණ දෙකක් කරලා තියෙනවා. එකක් මේ මාසේ අන්තිමට වගේ රිලීස් කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම තව ඩුවට් එකක් තියෙනවා. ඒක ඊළඟ මාසේ හෝ මැයි වල වගේ රිලීස් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒවා තමයි ඉතින් අලුත් දෙයක්. දැන් මේ මම හිතන්නේ සංගීතයත් එක්ක ඉන්නකොට වැඩි උණුසුම එහෙම දැනෙන්නේ නැති වෙයි. ඒකට. හොඳයි එහෙනම් බොහොම ස්තුතියි. හරි, thank you very much මට කතා කරලා. බොහොම ස්තුතියි. මීරයි. ඔව්. අර තාත්තා මේ ඔයයි සහෝදරයෝ දෙන්නයි නේද? අම්මලා ඔක්කොම එක එක ඇඳේ මෙහෙම නිදාගෙන ඉඳිනවා. තාත්තා ෆිල්ම් එකක් බලන්න ඔයා විතරක් කකුලට තට්ටුවක් දාලා එක්කන් ගියයි. ඒ කියන්නේ තාත්තට දැනුණාද ඔයා රංගන ශිල්පියෙක් වෙයි කියලා? මොකක්ද ඔයාට දැනෙන්නේ ඒ සම්බන්ධව? එහෙම තාත්තට එහෙම තේරුණා කියලා නම් මං හිතන්නේ නැහැ. හැබැයි ඔයා විතරක් එක්කන් ගියේ. ඔව් කොළඹාවමත් ඔයගොල්ලෝ හොරෙන් ෆිල්ම් කරන්න යනවා නේද? ඒයි තාත්තා. තාත්තගේ වගේ තිබුණ එහෙම රහස් ගනුදෙනුවක්. අපේ තාත්තා මේ රියදුරෙක් හැටියට වැඩ කරේ ගංගා නිම්න භූමි සංවර්ධන මණ්ඩලයේ. ඉතින් තාත්තා වැඩ කරන තැන ඒවයි ටීවී දාලා තියෙනවා. ඉතින් ඒගොල්ලෝ ටීවී බලනවා. ඒ පුරුද්ද තිබුණා. ඉතින් අපේ ගෙදරට ටීවී එකක් ගත්තම තාත්තා රෑ වෙනකම් බලනවා. ඉතින් අපි 7-8 වෙනකොට ස්විච් ඔෆ්. හැබැයි ෆිල්ම් එකක් යනකොට තාත්තා එල්ල හින්සරේ මාව හොල්ලලා එක්ක යනවා. ගිහලා බලනවා. අපි දෙන්නත්ේ බලලා සද්ද නැහැ. උදේට කියන්නේ කිව්වොත් එහෙම නිදිමරුව කියලා හුවෙට වැඩේ. සද්ද නැතුව ඉන්නවා. ඉතින් එහෙම ඉඳ එහෙම තිබුණා. ඊට පස්සේ කොළඹ ආවමත් අපි දෙන්න හොරට ෆිල්ම් එකක් බලලා ගිහින් ඉන්නව කවදාවත් කියන්නේ නැහැ. දැන් නම් දන්නවා. ඒ කාලේ කියන්නේ ඉතින් සද්ද නැතුව බලලා ඉන්නව පාඩුවේ. තාත්තට එහෙම අදහසක් තිබුණාද මන් දන්නේ නැහැ. හැබැයි තාත්තයි අම්මයි එක සැරයක් මට ගෙනත් දුන්නා මිනිවන් පී තිලකරත්න මහත්තයාගේ ඡායා මාත්‍ර කියලා පොතක්. මං හිතන්නේ මාව කවියට ඇවිස්සුනේ එතනින්. ඉතින් අයියේ ඒ පොතේ තියෙන ලස්සන කවියක් මේ මොන හරි බෙහෙත් පෙති ගැන ඒක පොඩක් කියන්නකෝ. පරණ මතකය. පෙත්තක් ගන්නේ හිසේ රුදාවට, පෙත්තක් ගන්නේ ගතේ රුදාවට, දොයි දොයි කියලා නුඹ නලවන්නේ පිටිවැර දීලයි නුඹ මට ලැබුණේ. ඒ වා ලංකාව නැති හින්දානේ. සඳනගේ ක්ලෝස් අප් එකක් පොඩ්ඩක් දෙන්නකෝ මට. සඳනීව දැක්කහම ලංකාවේ ගොඩක් පිරිමි ළමයි මං විශ්වාස කරනවා බයස් ભેදයකින් තොරව ක්ලෝසප් එකගෙන ගමන් මේ හරි ආවා. අනේ සඳනි ලස්සනයි සඳනි වගේ වෙන්න ඕනි සඳනි ලස්සනයි කියලා කියනවා. කාට? ඔව් මට කියලා දෙනවා. වගේ වෙන්න ඕනේ. නෑ නෑ. ඒ මම පොදුවේ කිය පොදු මතේ ගෑන ළමයි කියලා සඳනි වගේ වෙන්න ඕනි කියලා පිරිමි ළමයි සඳනි ලස්සනයි කියලා කියනවා. එතකොට සඳනිව මේ දවස්වල මේ හොල්මනක් වගේ පේනවා. කාට හරි පේනවද එහෙම? පේන්නේ කිනාද ඇවිල්ලා නේ. ඒක තමයි. කෝල ෆ්‍රෙන්ඩ් පියත් කෝල එකක්. පියත් කෝල එකක් සඳුනි. ඔයාව හොල්මනක් වගේ පේන්නේ කොහොමද? හොල්මනක් වගේ මේ දවස්වල පේනවා මේ 1970 ලව් ස්ටෝරි තුලින්. ඒ වගේ ෆස්ට් මූවි එකද? මගේ ෆස්ට් මූවි එක කරලා දැන් ගොඩක් කල් ඇත්තටම. කොරෝනා හින්දාද රිලීස් කරන්නද නැ මොන හරි. ඒ ගැන මම ලොකු විස්තරයක් දන්නේ නැහැ. ඒකේ ඉන්නේ ඔයයි හේමා. මමයි හේමාල් අයියායි බිමල් අයියා ගම්මයා. විජේදාසක්ක එතකොට මහේන්ද්‍ර පෙරේරා ලොකු කාස්ට් එකක් ඉන්නවා. ඉතින් මම ඉන්නේ හොල්මනකට බලන්න. ඉතින් මට එතකොට මම හිතන්නේ 19ක් හරි 20ක් හරි වයස. එතකොට ඒක දැන් කරලා ටිකක් දැන් පොඩි ළමයින්ට මේ එහෙම ලොකු වයසක් නෑ. දැන් පොඩි ළමයින්ට අන්න පුතේ හොල්මනක් කියලා පෙන්නන්න බෑ. දැන් ළමයි බලනවනේ හොල්මන් මෙච්චර ලස්සන. එහෙම කියලා නේද? ඉතින් ෆිල්ම් එක බලන්න කියලාත් අපි ආරාධනා කරනවා. ඔව්. ඉතින් මේ දවස්වල ඔක්කොම සිනමා ශාලාවල තියෙනවා. ඉතින් ඔයාලට ආදරෙන් ආරාධනා කරන එක බලන්න එන්න කියලා. හිමාෂ මයික් එක ගන්න වෙනවා. මට ආසයි. ආ අපි ඉල්ලගත්තනේ නේද? සඳනි මෙන්න මේ මයික් එක යවන්න. මේ මට ආසයි අමරදේව මාස්ටර්ගේ පිලි පැදුර. අපි දැන් හිතන්නේ නැහැ හිමාෂගෙන් එහෙම එකක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඔව්. pile peture henata par
ඉරගෙන එනවා එලා පැතුර මැස්සේ එහි සැත පෙනවා රටාවිය දෙකමට සිහි වෙනවා කවි වෙනවා. මේ හිමාශ මනුප්‍රියට මේ ආර්ය සිංදු කියන්න පුළුවන් කියලා රටම දන්නවනේ අපි මේ මතක් කරගනිමින් යන්නේ. අපි ටීෂර්ට් කියමුද පොඩි ක්ලාසික් සද්දයක් දෙන්න කියලා. ඔයා ටීෂර් කියලා අපිට පොඩි හැම වෙලෙම නිකන් නේද දඟලන ඔඩියන්ස් එකට සින්දු කියන කෙනෙක් නේ මැවෙන්නේ. ඔව් දඟලන කියන්නේ මේ ඇත්තටම ඉතින් එහෙම තමයි. ඉස්සර ගේට් එක ඉස්සරහදී ළමයිට ගහලා ඉස්කෝලේට යවපු ළමේ කොමිටියක් නේද? තිල් දෙන්න පුළුවන්. ඔව් ඒක පස්සේ හවු සින්දු කියලා. තරුද නිදන මහරේ නිදමි මහද නිදිනේ මතක පොතේ කඳුලින් කටුගේ කවි කියවේ මහර ඔය ඉතින් ලස්සනට අපි ඒ විඳගෙන ඉන්නවට හිනා වුණා අන්තිමට මේ මේ පියුමි කොපෙන්නන කළු පූසෙක් ඉන්නනේ ඇතේ කැමරාවට පෙන්නන්න මේ තාත්තා ගොඩාක් ආසයිනේ කළු පූසන්ට. ඒ හින්දාද ඔය කළු පූසෙක් අතේ මේ මේව කරන් ඉන්නේ? නැත්නම් අර කළු පූසෙක් චූටි කාලේ හිටපු කළු පූසා බේර ගන්න ගිහිල්ලා නයෙක් ගහපු සිද්ධියටද මොකද්ද? නෑ මම පොඩි කාලේ ඉඳලම මේ සත්තු ඔක්කොන්ට මාදරේ, පූසන්ට ගොඩාක් ආදරේ. හරි. දැන් මට මං දන්නවා ඔයා සත්තු සම්බන්ධයෙන් කරපු ගොඩාක් දේවල්. ඒකෙන් මට හිත ගියම කාරණාව තමයි අර අවුරුදු එකමාරක් පැම්පස් අඳලා පූසෙක්ව තියාගත්ත කාරණාව. ඒක පොඩ්ඩක් කියන්නකෝ. ඒ කියන්නේ මේ ඇත්තටම පියුමිගේ මූණ දැක්කම අපිට එහෙම හිතෙන්නේ නැහැනේ. දැන් ආදරේ කරුණාව හැමෝටම තියෙනවානේ. පොඩ්ඩක් ඒ කතාව කියමුකෝ. ඔව් මම මේ ඒ කියන්නේ පාරේ යනවා පූසෙක්. කළු ලොකු පූසෙක්. එයාත් කළු පාටයි. ඉතින් එයා මේ පිටිපස්සේ කකුල් දෙක පාර නැහැ. එයා පාරේ ඇද ඇද යනවා. ඉතින් අර පාරේ ඇදෙද්දී මේ තුවාල වෙනවනේ කකුල්. ඊට පස්සේ මං එයාව ගෙදර ගෙනියන්න ඕනි කියලා තීරණය කළා. මං ගෙදර ගෙනියන්න කලින් හොස්පිටල් එකට ගෙනිච්චා. වෙට් ගාවට ගෙනිච්චට පස්සේ එයා කිව්වේ මේ මෙයාව බේර ගන්නත් බෑ. මෙහෙම දුක් විඳින එක අපරාධේ. මෙයාව අර ඉන්ජෙක්ෂන්ස් දීලා අව නැති කරන්න පුළුවන්නේ. ඒ නිසා ඉතින් මම ඒකට කැමති වුණ නෑ. මේ මං ඩොක්ටර් කිව්වා නෑ මට හදන්න පුළුවන් මෙයාව. එහෙම කරන්න ඕනේ නැහැ. මේ මම ගෙදර අරයන්න මට දැන් මෙයා එක ගේ ඇතුලේනේ තියන්න ඕනේ ටොයිලට් එළියට යන්න. ඒවා ඔක්කොම කරන්න විදිහක් මොකක් හරි කියන්නේකෝ. ඉතින් ඩොක්ටර් මීට පස්සේ කිව්වා එයාට පැම්පස් එකක් අන්දන්න. අර එයාගේ වලිගේ තියෙනවනේ ඒක එළියට අරගෙන එයා සිදුරක් හදලා එයා පෙන්නුවා මෙහෙම අන්දන්න කියලා. ඉතින් මං එදාම ගෙදර යදි පැම්පස් පැකට් අරන් ගිහිල්ලා එයාව පැම්පස් අන්දලා හැමදාම වගේ සෝදලා එහෙම තියාගත්තා. මේ කොමරි අවුරුදු දෙකක් විතර ඒ වගේ කාලයක් හිටියා. ඉඳලා එයා එහෙම නැති වුණා. හොඳට හිටියා හිටපු කාලේ. දැන් මේ පොඩි ඉමෝෂනල් කතාවක්. ඊට පස්සේ මට අහන්න දෙනවා ඔයා දන්නේ නැද්ද පූසොයි මීයෝ එකට හදන්න බෑ කියලා. ඔයා මීයන්ටත් ආදරේ නේ. මීයෝ හදනවා ටිකක් ලොකු වෙනකම්. කවුද නැන්නේ? අනේ මන්ද මට මම දන්නේ මම සත්තුන්ට පොඩි කරන්නේ නේද? ඇති කරන්නේ නැහැ. මේකයි ඒ උනේ. මම ඒත් එළියට ගිහිල්ලා එද්දි කොහරි අපේ අපාර්ට්මන්ට් එකේ මේ කවුරු හරි අපේම සෙට් එකේ කවුරු වෙන්න ඇති මී පැට් අවුට් දෙන්නේ එළිය දාලා අපේ පඩිපෙළ ගාව තියලා. දැන් මං එතනින් යද්දි ඒගොල්ල ඇස් ඇරලත් නැහැ. මට හරි දුකයිනේ. මං ඊට පස්සේ කරපු වැඩේ මං ගෙදර ගෙනිච්චා. උඩටම ගෙනිහිල්ලා ඊට පස්සේ මේ අම්මටත් කෝල් කරලා අම්මගෙන් ඊට කලින් ඩොක්ටර්ට කෝල් කරා. මං සතේ කම්බුන ගමන් ඩොක්ටර්ට කෝල් කරනවා. ඊට පස්සේ ඩොක්ටර් කෝ පරිස්සමින් ඒගොල්ලොන් චරා කරොත් මෙහෙම ලෙඩ හැදෙනවා නම් මනම් කියලා කිව්වා. ඒත් ඉතින් මං Google සර්ච් කළේ ඒවත්
ඒකත් අර සුදු කබර දාන එක නම් බොරුලු ඇත්තටම මීයන්ගෙන් ඒකට මම බයයිනි කොහොමත් අපි ලස්සන්ට ඉන්න කැමති කැමතිනේ ඒ වුණාට මං කරපටි ග්ලව් දාලා එයාට මේ අර සිරින්ජස් තියෙන ඒ වගේ චුට චුට කිරිපෙව්වා ලොකු වුණා ඊට පස්සේ ඒ දෙන්න ඊට පස්සේ මංගල යවුවා මීයයි පූසයි අතර එහෙම මුකුත් එහෙම අවුලක් නැහැ කියලා කියනවා ඒ වෙද්දි මම ඒ දවස් ටිකේ මගේ ළඟ පූසෙක් හිටියේ නැහැ මේ දැන් ඉන්නවා ආයි අලුතෙන් එක්කෙනෙක් මගේ හිටපු කට්ටිය කඳානට ගිහිල්ලා දැම්මා අපිට කෝල් එකක් තියෙනවා අපි කෝල් එකට යමු කතා ආයි බොන් කවුද මේ ඉන්නේ හෙලෝ ආයි බොන් මිලෝ ෆොන්සේකා කුරණ ඔව් ඔබතුමා කාටද කතා කරන්නේ මට මිහිරට කතා කරන්න ඕන ඇත්ත වශයෙන්ම මම මිහිර කියන්නේ ඒ නළුවව දකින්නේ එතකොට පුදුමාකාර විදිහට ඔහුට ලැබෙන මේ චරිත වලට පුදුමාකාර විදිහට සාධාරණයක් සිද්ධ කරනවා ඔහු. ස්තුතියි. ඒත් වශයෙන්ම ඔහුට මොකද ලැබෙන්නේ? විකට චරිතයක් මොකද්ද? හැබැයි මිහිර දැන් මම ඉල්ලා සිටිනවා මින් ඉදිරියේදී කුමක් හෝ උදාහරණයක් ගමුකෝ. ලෝයා කෙනෙක්. ඩොක්ටර් කෙනෙක්. ඒ වගේ චරිතයකට යන්න ඕන. මේ හැමදාම හාස්‍ය චරිත වලට පමණක් ඔබත් අර වගේ චරිත වලටත් පුදුමා ඒ අපිට ඒ වගේ දේකුත් මම දන්නවා මිහිර කියන්නේ ඉතා දක්ෂ නළුවෙක්. ඉතින් ඔහුට ඕනම කාර්යයක් ඒක එක්කම ලොකු කාර්යයක් නෙමෙයි. ඒක ඔක්කී බන්ති ඇත්ත වශයෙන්ම කරන ඔය දෙන්න සම්බන්ධ මේක ඕකර්ණය කරනවා. ඉතින් මා හර ලක්ෂණයි. ඇත්ත වශයෙන්ම අපිට මේ අවස්ථාව දුන්න මේ තීරණ පිටපස්සේ ඉන්න ඇයටත් මම බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා. ඇත්ත වශයෙන්ම මිහිරගෙන් මම අහන්නේ මිහිර සීමිත මුදලක් එක්කන ටෙලිනාට්‍ය කරන්නේ එතකොට අධ්‍යක්ෂකවරුන්ට ඉස්සර වගේ අත්හදා බලන්න කාලය මදි. ඉතින් ඒ නිසා දැකලා තියෙන චරිතෙම්ම ටක් ගාලා අරගන්නෝ ලේසි යාගේ මේකය මෙයාගේ මේක ලේසි කියලා දාලා ගන්න ක්‍රමයක් තියෙනවා. ඒ ඇරෙන්න මම මොනර තැන්න වගේ නාට්‍යයක ඒක ගොඩ දෙනෙක් දන්නේ නැහැ මම හිටී කියලා. මේ ඒක සම්මාන එහෙමත් ලැබුණා ඒක බොහොම චරිතාංග රංගනයක් මුතුපලස ඒ වගේ නාට්‍ය කීපයක් ගියා. ඉතින් ඔය මුතුපලස එහෙම මම ටිකක් මේ චන්ඩි කැරක්ටරයක් කරලා බැන්න ඒ දවස්වල අනේ මේ ඔයා ඒව කරන්න එපා ඔයා අගමඩි කරන්න ඔයා ආව කරන්න ඕනේ නැහැ කියලා කාලයක් බැන්නා ඊට පස්සේ බයින්නේ නැහැ දැන් ඒ චන්ඩි යනකොට ඉරානේ නැහැ එච්චරට චන්ඩි ඒක ශිවගුරුනාදන් මහත්තයාට ස්තුති කරන්න ඕන ඒ චරිතයට මාව ගන්නකොට ගොඩ දෙනෙක් කිව්වා දෙන්නපා ඔක දුන්නොත් ඒක කොමඩි වෙනවා කියලා හැබැයි ෆස්ට් ටයිම් ටෙලිග්‍රෑම් එකක ප්‍රේමවන්තයාට ප්‍රේමවන්තයාට ලැබෙන්න හින්දපු ප්‍රේමවන්තියව මට බඳින්න පුළුවන් වුණා ඒ නාට්‍යයේ සාර්ථකත්වයේ ඒක තමයි එතනින් එහාට තව මොනවද ડોක්ටර් කෙනෙක් කරලා ඉක්මනට මීරායව දකින්න මනෝචය අපි ඊළඟ ගීතයට ආරාධනා කරනවා සඳනිට ආරාධනා කරනවා සඳනි ෆනෑන්ඩු I don't know.
බැටියාගේ පංගුව ඉතුරු කරා. මන්දයෝ කිරියාතා කිරියාතාව බලන්න ආවා. සැම වෙනුවෙන් විජය කෝපි. පොඩි බඩගින්න ඔබටත් සද්ද දානවා නම් සද්ද වහන්න. මංචි සුපර් ක්‍රීම් පැක. ඉහළම කැපවීමෙන් SLS ප්‍රමිතියලත් ශ්‍රී ලංකාවේ ප්‍රථම සහ එකම හඳුන්කෝරු අමෘතා. පෝෂණයයි ශක්තියයි අපිට ගොඩක් වැදගත්. ඒ නිසයි අපි නෙස්ට් මෝල්ට් එක්ක දවස පටන් ගන්නෙ. අරමුණු කරා යන ඔබේ හද ගැස්ම රන්වන් මෝල්ට් කිරිසාරේ සහ පෝෂක පිරි Nestle Nest Malt පෝෂණයයි ශක්තියයි ඔබව බලගන්වන්න 100%ක් සූදානම් from Nestle. අයි මෙහෙම කරන්නේ ආදරේට තමන්ට තියෙන ආදරේට අනිත් එක මේ කලබලස්සේ බඩු නැති වුණොත් අපිට වර්කර්ස් ලගෙන් ගොඩාක් කම්ප්ලයින්ට්ස් ආවා. රාක්කවලට අවරිකා ප්‍රොඩක්ට්ස් මේ දානවා මේ නෑ. පස්සේ එක එක තැන්වලින් මතුවෙනවා. හොඳ වෙලාවට වගේ මේ බඩු හැංගිල්ල සාකිත් එක්ක අතටම ආවනේ. අදින් පස්සේ මේක නවත්තන්න ඕනේ. මෙන්න තියෙන ඔයාලට ඕන අවරිකා ප්‍රොඩක්ට් රේන්ජ් එක. ස්වභාවික ශාකසාරය යොදා වැටි දියුණු කරන ලද අවරිකා දැන් ඩ්‍රීම් රන් මෙතින්. කොහමද ලිප් බම් නෑනේ. Thank you. අවරිකා ආදරේට හැංගි හැංගි බැඳගෙන වෙස නටමුද එළියේ කොටු කප කප ගහපු ගේම ඉවරයි අයියේ දවසේ වියදමට කියාපු ලක්ෂ දෙක හමාරක් දෙන රුපියල් 40 අලුත්ම සම්පත ආවා මේ කඩමන්දියේ නීනූලට කොටු කපල දවසේ වියදමට කීයක් හරි හොයාගන්න try කරපු පප්පලට අලුත්ම ටිකට් එක අද සම්පත ජාතිකෝකරේ මණ්ඩලයි දෙනකොට දෙයි දෙයියෝ කොටු කලම්බම් අයියෝ රුපියල් 40කට අද සම්පත ආවෝ ඔරු පාතිනව වගිනේ අහස උසට මාලිගා ඇතින්න
නඩුවක් ගයන වයන රංගනලියන් නොදක හිටියේනේ ගම්බද වගේ කරත්ත නෑ වාහන අඩුනේ ඔබ එක්කලා තුඩුපලේ ඔරු පදිනව වගිනේ ඔබට දීපේ ආදරේ මම කියලා දෙන්න ගසක දීපේන අල්කොල මාත ලියලා දෙන්න ඔය ලස්සන ගිනහව මොහොතකට දකින්න ඔබ එක්කල තොටුපලේ ඔරු පදිනව වගිනේ මගේ ගතින් මෙහි හිටියට හිතනම් මෙයිනේ මම එන විට ආපසුවේ ඔබ දුන්නේනේ සිරියාවිය දැක ගන්නට එන දින තුරනේ ඔබ එක්කල තොටුපලේ ඔරු පදිනව වගිනේ ඔබට දීපේ ආතරේ මම කියලා දෙන්න ගේපු කොල්ලෙක් තමයි ඉතින් මේනේ මෙහෙම හිටියේ මේ විදියට කෝල් එකක් තියෙනවා අපි කතා කරලා ඉක්මනට ගිහිල්ලා හයි බුවන් කවුද මේ ඉන්නේ කවුද මේ හයි බුවන් හෙලෝ කතා කරලා නම කියන්න හෙලෝ හයි බුවන් හයි බුවන් ඔයාගේ නම ගම කියන්න අපිට මම ශකිලා කැලගන්නෙන් කතා කරන්නේ ශකිලා කාටද කතා කරන්න ඕනේ මට හිමාෂට කතා කරන්න හිමාෂ හෙලෝ හයි කවුද Hi, කොහොමද? හොඳයි, හොඳින් ඉන්නවා. අපිත් හොඳින් ඉන්නවා. මම කැරලෙන් කතා කරන්නේ. ආ. ඔයා කලින් ඉන්නේ කැවුල විද්‍යාලයේද? ඔව්, මම කැවුල විද්‍යාලේ තමයි මුලින්ම මම ඉගෙන ගත්තේ මගේ ප්‍රථම පාසල. ආ, ඔව්. එතකොට ඔයාව දන්නවා, ඔයාගේ තාත්තා මුලක් හොඳ දන්නවා. තාත්තා ඉන්නවා. එතන. ඔව්, කැරලද? ෂහර ටිකිරිලියක් හැමදාම ඉන්න බෑනේ දැන් අලුත් එකක් හොයාගන්න වෙනවනේ ටිකිරිලියට පස්සේ එකක් දැම්මනේ ඔව් දැන් ඒක දැන් අර ඒනට තාම ටිකිරිලියා එක්කනේ වයි ඉන්නේ ඔව් කියන්නේ ඔඩියන්ස් එක ටිකිරිලියා ටිකිරිලියාගේ උත් තමයි දන්නේ ඔව් ඔව් මොකද මේ ඒ කියන්නේ දැන් ට්‍රෙන්ඩ් එකේ සින්දුවක් හදනවා කියන ඒක චැලෙන්ජ් එකක්ද මොකද්ද වෙලා තියෙන්නේ ඉන්ඩස්ට්‍රි එක මොකද වෙලා තියෙන්නේ එහෙම එකක් නෑ ඉතින් අර මේ කියන්නේ කාලෙන් කාලට ඉතින් හැමදේම වෙනස් වෙනවා ඉතින් ඒ වෙනස් වීම එක්ක අපිත් ඇත්තටම වෙනස් වෙන්න ඕනේ නැත්තම් ඇත්තටම මේක රැඳෙන්න අමාරුයි ඒ කියන්නේ මගේ දැන් මම කරපු මෙච්චර කල් කරපු ඔක්කොම සාමාන්‍යයෙන් ඔය නටන ටයිප් එකේ සින්දු තමයි මම කරේ. ඉතින් පොඩි වෙනසකට මේ පාර මම පොඩි වෙනම පැත්තකට යන්න හිතුවා. ඒ නිසා මේ පාර මේකෙන් දැන් අලුතෙන් එන්න තියෙන වැඩේ පොඩ්ඩක් ඒ වගේ වැඩක්.
ඊට පස්සේ තියෙනවා ආය අර වගේම නටන ඒ ටයිප් එකේ 6 මේ පොඩි පොඩි වැඩක් කරමුද අපි මේ සඳනිවයි පියුමිවයි දෙන්නව එකගෙන එනවා මෙතන ඉස්සරහට හරිද ඔය දෙන්නට කිසිම කරදරයක් නැතුව ඔයා මැද්දෙන් ඇවිල්ලා මැද ඉඳගෙන සැරද මචං කියන්න ඕන චුට්ටා හරිද පිච් එක විතරක් ඕන නම් තිල්නායට කියලා ඉල්ලා දෙන්න හරිද එන්නකෝ මෙතෙන්ට ඔය දෙන ලස්සන ගැලවෙයි දෙන්න පොඩක් ඒ ළමයාට ඉන්ස්පයර් වෙන්න පොඩක් බලන්න කිදි dance කරන්න ඔය දෙන කැමති නම් dance කරන්න බලන්න එන්න චාරට පොඩි හයියක් වෙන්න දෙපැත්තට ශක්තියක් වෙන්න පොඩි ඔය කළු කොටුව දෙපැත්ත හිට ගන්න දෙන්න බීට් එකක් එක්ක බීට් එකක් ඔව් ඉල්ල ගන්න මනෝජ් නදී ඉන්නේ එහෙම පොඩි 6 side බීට් එකක් වගේ ලංකාව ඉන්නකොට දැන් එක හැමෝගෙම තියෙනවානේ පොඩි කටු කෑවා තැනකට එන්න එහෙම එහෙම කියලා කියන දැන් ඔයාට ඉන්ටර්නැෂනලි යන්න ඕනේ කියන ඩ්‍රීම් එක තිබ්බට අපිට චණ්ඩි කෙල්ලෙක් නේ අර ළමයින්ට ගහනවා නේද ප්‍රින්සිපල් දරගනිය කියලා මොකද්ද ඒ කාලේ ගේට් එකේ ගේටින් එලියට වෙලා ඉන්නේ ගහන්න ඒකෙන් මොන හරි කියනව ඇහුනොත් තමයි ඒකට විරුද්ධව ඒ කියන්නේ අපේ ගෑන් එකක් තිබ්බනේ ගර්ල් ස්කූල් එකකට ගිය ස්වර්ණමාලි ඉතින් අපිට කවුරු හරි ඇහෙනවා නම් මොන හරි කියනවා මම හරි අල්ල ගන්නම් කියලා අපි ගේටින් එළිය තමයි ඉන්නේ ඊට පස්සේ එතන ඉඳලා ගහනවා එතකොට ප්‍රින්සිපල්ට මුකුත් කරන්න බෑනේ එළියනේ ඇතුලේ නෙවෙයිනේ අපි ෆයිට් කරේ ඉතින් අම්මට දෙතුන් පාරක් එන්න උනා ස්කෝල්ට උනා ප්‍රින්සිපල් කෝ ඉතින් දැන් මේ ළමයා හොඳට ඉගෙනත් ගන්නවා හැමදේම හොඳට කරන්නේ උනාට මෙයා ළමයිට හරියට වද දෙනවා කියලා කලම්බු එන්න කොහමද අකි හැදෙන්නේ වටපිටාව දැන් මිහිරයියක් කොළඹාව වගේ ඔව් හැබැයි ලොකු කට්ටක් කෑවා ඒ කියන්නේ මගේ ගෙදරින් සපෝට් එකක් දුන්නේ මගේ තාත්තට ඕනුනේ මාව ડોක්ටර් කෙනෙක් කරන්න ඉතින් අම්මා තමයි තාත්තට හොරෙන් පොඩක් මියුසික් පැත්ත මට ගැන්නුවේ ඊට පස්සේ මං කැන්ඩි වල ඉඳලා කලම්බෝ වලට එන්නේ තව ගර්ල්ස් දෙන්නෙක් එක්ක ඒතකොට තමයි V3 girls brand එක හදන්නේ එදෙන ඩාන්සර්ස්ලා කොහමරි පළවෙනි දවසේ අපි කොළඹ ඇවිල්ලා අපිට ඉන්න තරම්වත් තිබ්බේ නැහැ කායිකේ තමයි නිදාගත්තේ ඊට පස්සේ දැන් මං කල්පනා කරනවා දැන් මට ලොකු සල්ලියක් අතේ තිබෙන්නේ නැහැ ගෙදරින් සල්ලි හම්බෙන්නේ නැහැ නේ ඒගොල්ලෝ සල්ලි තිබ්බට දුන්නේ නැහැ තාත්තා කිව්වේ හරි එයාට බඩගිනි වුණාම ගෙදරෙයි කියලා මං එයාට චැලෙන්ජ් කර අම්මට ඒ කියන්නේ කෙලින්ම තාත්තට කියන්න බෑ අපි හරි බයයි මං අම්මට කිව්වා මං බඩගිනි වුණත් එන්නේ නැහැ මං ගෙදර එන්නේ ඔයාලා කවදරිමාව පත්‍රයක හරි ටීවී එකේ හරි දැක්කොත් විතරයි කියලා ඉතින් කොමාරි songs kala run api mama karala etokota mama solo artist wala merai mokada ar girls la bala ganna amari mata salli nae ne samalata yalata kanna dila mama badigin innno irwas mata idura meka hari wadayak badigin inda baena wacha oh irwas mama ithama solo artist kenek widiyata yanawa kiyala comedy run song ekak karala stations okkorma gihilla dila etoda poddak mata e welawa hithuna meka give up karanna ona da mokada hari ඒකල අපිට සපෝට් එකක් නැහැ නේ. يعني ගෑන් ළමෙක් ගියාම ප්‍රශ්න වැඩි. එතකොට ඉතින් මට ෆයිට් බෑක් කරන්න වෙනවා. يعني මම ටැලන්ට් එක තියෙනවනම් මම ඒකෙන් එන්නේ වෙන දෙකින් නෙමෙයි කියන එක. ඉතින් කොමාරි ෆයිනල් එකට ගිහලා මම ඒගොල්ලන්ට චැලෙන්ජ් කරා. මම කෝගලන්ට මේක ප්ලේ කරන්න බෑ නම් මේක විසිකලා දාන්න. මට ප්‍රශ්න නැහැ. එතකොට මම ටෝටලි ඩවුන් වෙලා හිටියේ. يعني හලහල එක දේවල්. කොමාරි ඒගොල්ල ඊට පස්සේ කෝල් කරලා කොන් වගේ song එක ප්ලේ වෙනවා කියලා. එදා තමයි මම ජීවිතේ අඬපු ගොඩක්ම අඬපු දවස. සතුටට. ඉතින් ඒක කොහොම හරි හිට් උනා සතියක්වත් ගියේ නැහැ හැම ස්ටේෂන් එකෙම ප්ලේ කරන්න ගත්තා ඇත්තම කිව්වොත් තෙලිනි මම මගේ සොංග්ස් රෙකෝඩ් කරන්න මම බඩගින්න ඉඳලා තියෙනවා
එකන සලිටික මං හිතනවා දැම් මේක ගෑස්වල්ට ඕන එතකොට ස්ටඩියෝ එක රෙකෝඩින් සල්ට මං ඕන එතකට ම හිතනවා දම්මං කෑහොත් මේක කරගන්න නමාරුව එක සැක්‍රිෆයි කරන්න පැයි මොකද ලොකු චලෙන්ජයන මංගත්තේ ඉතින් ඊට පස්ස කොමරි මං ගෙදර ගියත් මං ෆේමස් වුණාට පස්සේ තමයි ඒක තාත්තගෙන ආමගේ අර අරමගේ දුව කියලා මං කැත්තද මේ සඳනි දැන් පියත්ගේ විෂුවල්ස් වලට ගෑන් ළමෙක් තෝරනකොට ඔයයි ඒ දෙන්නම එකතුලා කතා කරලාද විෂුවල්ස් වලට නැත්තම් ඔයයි කියලාද මම ඉන්න ඕනේ මාව ගන්න කියලා එහෙම මොකක් කරලා තියෙනවද එහෙම නෑ අතරම එයයි එයාගේ මේ සින්දු වල මේ කලින් සින්දු ඔක්කොගෙම විෂුවල්ස් කරේ සහන් වික්‍රමාරච්චි ඉතින් ඒ දෙන්න කතා වෙලා තමයි තෝරන්නේ ඉතින් ඒ දෙන්න කතා වෙලා මෙහෙම වෙන්න බැරිද කියලා ඔයාව ලස්සනම ලේලිට ඔයාව නොගත්තනම් ප්‍රශ්නයක් එන්න තිබුණා නෑ අතරම ලස්සනම ලේලි සින්දුව එයා එයාගේ ඩිරෙක්ටරට දුන්නම ඩිරෙක්ටර තමයි කියලා තිබේ මේකට අනිවාර්යෙන් සඳනිව දාන්න ඕනේ කියලා කොහොමත් පියත් එයාත් එයා සින්දුව හදද්දි කොහොමත් හිතන් ඉඳලා තියන්නේ මාව ගන්නවයි කියලා මම ඒක මම එයාගේ වැඩවලට ඇඟිලි ගහන්න නැහැ ඉතින් එයාගේ ඩිරෙක්ටර් තමයි කියලා තිබ්බේ මේකට නෑ අනිවාර්යෙන් ගන්න ඕනි කියලා බලන්න ඒ වගේ වගේ නම් බලපෑමක් නැහැ අතට ඒක කියලා හම් වෙන එකක් නේද ඒකනේ මේ කෝල් එකත් සඳරිට බයි දැන් ආයිබුවන් ආයිබුවන් කවුද මේ නම කියන්නේ මම මහතලින් කියන්නේ කියන්නේ මහත්මිය සඳරිට නේද කතා කරන්න ඕනේ ඔව් ආයිබෝන් ආයිබෝන් කොහමද හොඳින් ඉන්නවද හොඳින් ඉන්නවා සතුට කියන්නවනේ ඔයා වගේ නම් ඉන්නේ මෙයා වගේමයි ඔයා වගේමයි මගේ දේවි ආ ලස්සන වලේලිද සුදු ලස්සන ගේතියක් ඔයා වගේම කතා බහ කරන්නේ ඒකී ඉතින් මං හිතන්නේ ඔබතුමියට සඳනිව දැක්කහම ඒ මතකේ අලුත් වුණා නේද හරි අපි ගොඩක් ස්තුතියි කතා කරාට මේ අපි නොහිතපු විදිහ අමතුමත් කොමුණත් අපි හැමෝම මේ කවදා හරි දවසක යන නිසා ඒක අපිට පොදේ බාර ගන්නවා අපි කනගාටුවක් ප්‍රකාශ කරනවා මයික් එක ගම්මු හිමාෂ්ට කියලා හිමාෂ් මට ඊට කලින් පොඩි වචනයක් කතා කරන්න පුළුවන් නේද හිමාෂ ඔයයි අයියයි දැන් දෙන්නම රියැලිටි ස්ටේජ් එකකින් ආවේ ඔව් ඔව් වඩාත්ම මං ආසයි වාගේ අර මේ කන්ෆිඩන්ස් එක උත්තරයක් ආත්ම විශ්වාසයත් එක්ක නෑ නෑ ඔබට කියන්නේ ෆොටෝ වගේ කවුද ඔගල්ලා ගෙදර වඩාත්ම සාර්ථක ගායනයක් ලයිව් සිංගින් වල ඉදිරියෙන් මේ අයියෝ ඒක එහෙම කියන්න බෑ ඔය කොන්ෆිඩන්ස් නෙමෙයි ඔය කොටවන වගේ ලොකට කියන සිංගලෙන් නෑ අපි ඉතින් අපිට පුළුවන් අපි ගෙදර ඉන්නකොට අයියත් මාත් දෙන්නම අපි ගෙදර ඉන්නවනම් අපි කරන්නේ ප්‍රැක්ටිස් කරන එකම තමයි අපේ ජීවිතේම අපි එතනට කැප කරලා තියෙන්නේ මුළු දවසම කතොත් උදේවරු යා ප්‍රැක්ටිස් කරනවා මම හවස්වරු කරා නැත්නම් හවස්වරු යා කරොත් මම පාන්දරට කරනවා අය අර ප්‍රැක්ටිස් එකම තමයි අපිට තියෙන එකම ඔය සවුන්ඩ් පැත්තට පොඩ්ඩක් ඔව් මගේ සින්දු මම ප්‍රොඩියුස් කරන්නේ ඔක්කොම අපි ඉතින් ප්‍රැක්ටිස් කරනවා හැමදේම අපිට එතකොට තමයි අලුත් අලුත් දේවල් අහුවෙන්නේ අර තාත්තගේ සදාදරණයේ ඔය ගීතේ කොටසක් මං ආසය වගේ හණින්න මම තාත්තා හිටියා නේද මං දැක්කේ මම දැන් ඔව් දැන් අපි ආ අයිය චුට්ටක් එන්නකෝ සදාදරණයේ අයිය එන්නකෝ චුට්ටක් ඒක තාත්තව ළඟ තියාගෙන ඔව් එන්න තාත්තා එන්න අපි ගොඩාක් ආදරේ සහ ගුවන් විදුලි අපි අමතක නොකර අනිවාර්යෙන් අයියන් ගීතයක් තියෙනවා තමයි මෙතෙන්ට එන්න. හිමාෂත් ඇවිල්ලා අතින් අල්ලගෙන කියන්නේ. ආ. ආ රයිට්. ආ හරි. මේ මයික් එකක් දෙන්න. ෂහර් මයික් එක දෙන්න ෂහර්ට. කන්නඩියෝ. सदा दर नयो Oh, oh, oh.
ප්‍රශ්න හරියට උත්තර ටික කියාගන්න බැරි වුණා නම් පියුමි ඒකට හොඳ උදාහරණයක් තියෙනවා මේ මෑතකදී ඔයාගේ මේ මුහුරත් වලලා තිබ්බ චිත්‍රපටය අපි ඒ ගැන චුට්ටක් කියමු ඔව් මතක් කරන්න ඕනේ ගඟුලක ගිනියම සනත් ගුණතිලක මහත්මයා අධ්‍යක්ෂණය කරේ ඉතින් ඒක ළඟදී තිබුණා මේ මුහුරත් එක මුහුරත් නෙමෙයි මේ ප්‍රීමියර් එක තිබුණා අපේ අවුරුදු දෙකක් වෙනවා දැන් කරලා ඉතින් මම හිතුවේ ඉතර ලස්සනට මූවි එකයි කියලා හරිම ලස්සනයි ඒකේ විශේෂයෙන් කියන්න ඕනේ මම ගැමි චරිතයක් කරන්නේ සහ ක්ලීටස් මෙන්ඩිස් අයියා තමයි ප්‍රධාන චරිතය මම එයාගේ වයිෆ් මම අපි දෙන්න තමයි ප්‍රධාන චරිත නිරූපණය කරන්නේ ඒකේ මට පොඩි බබෙක් ඉන්නවා ඒ කතාවට අනුව ගොඩක් අභියෝගාත්මක කැරක්ටර් එකක් මොකද විවිධ කියන්නේ මම පොඩි ඒ කියන්නේ තරුණ කාලේ ඉඳලා ඊට පස්සේ මැරි කරාට පස්සේ තියෙන කටුක ජීවිතය සහ අන්තිමට ඒක කියන්නේ මේ අන්තිමට ඒ කියන්නේ අන්තිමට තමයි මට ගොඩක්ම අමාරු රඟපාන්න එක. ඉතින් හරිම ලස්සන කැරක්ටර් එකක්. ඉතින් ඒක මගේ අර වෙස්ටර්න් කැරක්ටර්ස් සහ එකම විදියට එන කැරක්ටර්ස් වලින් මිදිලා ඒක වෙනම විදිය චරිතයක්. ඉතින් ආදරයෙන් ආරාධනා කරනවා ඉක්මනින්ම අපි සිනමා හල් වලට ඒක දානවා බලන්න කියලා ප්‍රේක්ෂකයන්ට ආරාධනා කරනවා ළඟදීම. ෆිල්මිගේ ගැමි වර්ෂන් එකක් බලන්න පුළුවන්. අපේ මනෝජයාගේ ටීම් එක මතක් කරන්න ඕනේ ඊළඟ ගීතය අහන්න කලින්. ත්‍රිතල් සංගීත කණ්ඩායම තබ්ලාවෙන් අපේ ආදරණීය විශාරද මනෝජ් පීරිස් ඒ වගේම කීබෝඩෙන් තිලින තුෂාර වයලින්ෙන් දිනේෂ් බෝගර ලීඩ් ගිටාරෙන් ලක්ෂ්මන් කන්නංගර බේස් ගිටාරෙන් නවෝදය දිරිසිංහ ඔක්ටපෑඩෙන් ඉන්දික සේනානායක ඩොලක් මහේෂ් දිසානායක මේ අය තමයි ඉතින් අද දවසේ ත්‍රිතල් සංගීත කණ්ඩායම මේ සියලු දෙනාගේ සංගීතය සපයන චැටන් මියුසික් සමගින් ෂහාර එන්න වාඩ් මයික් සරණ කිසෙ මරා කිදි විස පෙන්නා මගේ ළඟට ළඟට ගන්න මර කඳ මට හිතුණා එක පෙලට පෙලට හින හත කඩෙන් ඉන්නේ නැබුණා ඉඟ තාලෙට පතලා හිත කොණි තන බත මැනිකා මගේ රස මලක් වගේ කෙන්නේ අපේ ආදරේ දැන් ගිනි දැල්ලේ තව අසනම් නැනි දැල්ලේ එය කිරි මගේ මුචි කතා ඒ තුඹ රන්නු කුල සලා උතක මුව කොමල පපා bella tumba ram pula sala itak mua kombala papa antara malangat bella inda ko pat koni na bella katapada godak matte aadare akuru හතරට ම ගැදරි ළඟපාත ඉඳින්නකු ආකනෝ යපුු පනය පරක් කටපාඩ මොඩක් මට ආදරි අකුරු හතරට ම ගැදරි ළඟපාත ඉඳින්නකු ආකුනෝ යපුු පනය මේ පරක් මකි රොස මලක් වගේ කෙන්නේ අපේ ආදරේ දැන් ඉනි ගල්ලේ තව අසම මෙන්න මි ගල්ලේ ඔය කිරි නැගෙන සිකත් ඒ කලු වලම ගරතනි බුමු සුතු ඔය ළඟ සමීප බුමු ta bas sun bas sun mu bimati ta kat bimat kubaru tambala
තාලෙට පතලා හිත කොන්දන මත මැනිකා මගේ රස මලක් වගේ කෙල්ලේ අපේ ආදරේ දැන් ගිනි ගල්ලේ තව අසුන මෙන්න නිදල්ලේ ඔය කිරි මගේ මිටිච්ච කතාලේ තව රන් කුල සලාටක මොකෝ කිරිසාරේ සහ පෝෂක පිරි නෙස්ලේ නෙස්ට මෝල්ඩ් පෝෂණයයි ශක්තියයි ඔබව බලගන්වන්න 100%ක් සූදානම්. ඔබට උරුම ජයක් ජයෝදා. මෙවර ජයෝදා ජයමල්ල රුපියල් කෝටි 2 ඉක්මවයි. අදම ඔබේ ටිකට්පත් මිලදී ගන්න. ජීවිතයම එළිය කරන සංවර්ධන ලොතරැය. පොඩි බඩගින්න ඔබටත් සද්ද දානවා නම් සද්ද වහන්න මංචි සුපර් ක්‍රීම් පැක. ඉහළම කැපවීමෙන් SLS ප්‍රමිතියලත් ශ්‍රී ලංකාවේ ප්‍රථම සහ එකම හඳුන්කෝරු අම්රිතා. පෝෂණයයි ශක්තියයි අපිට ගොඩක් වැදගත්. ඒ නිසයි අපි නෙස්ට් මෝල්ට් එක්ක දවස පටන් ගන්න. අරමුණු කරා යන ඔබේ හද ගැස්ම රන්වන් මෝල්ට් කිරිසාරේ සහ පෝෂක පිරි නෙස්ලේ නෙස්ට මෝල්ඩ් පෝෂණයයි ශක්තියයි ඔබව බලගන්වන්න 100%ක් සූදානම්. From Nestle. හැංගි හැංගි බැඳගෙන වෙස නට මුද එළියේ කොටු කප කප ගහපු ගේම ඉවරයි අයියේ දවසෙ වියදමට කියාපු ලක්ෂ දෙක හමාරක් දෙන රුපියල් 40 අලුත්ම සම්පත ආවා මේ කඩමන්ඩියේ නූලට කොටු කපල දවසෙ වියදමට කීයක් හරි හොයාගන්න ට්‍රයි කරපු බම්බලට අලුත්ම ටිකට් එක අද සම්පත ජාතික ලෝතරේ මණ්ඩලයේ දෙනකොට දෙයි දෙයියෝ කොටු ගලපම් අයියෝ රුපියල් 40කට අද සම්පත ආගෝ මම දන්නවා අයියෝ අඬන්නේ කියලා. මගේ බිරිඳ මියගෙන් අවුරුදු 20ක්. කනගාටු වෙන්න එපා. මං ඉන්නේ බොහොම සතුටේ. මේ දුප්පත් කෙල්ලට ගොඩක් පිං. මට දැනුණා ඔයා ඇවිත් කියලා නේද? එයා මට ආදරේ. ආදරය ඔබ ළඟ අවදීන්. ආදරය ඔබ ළඟ අවදීන්. නෙලා සාදර අනුග්‍රහය. Dina app එක download කරගන්න dina.lk with a pvsen.
මොනින්දන් කොළඹ එද්දි ඔය සින්දු ලියන්න කොච්චර වෙලා ගියාද? විනාඩි 15යි. විනාඩි 15යි. කියන්නකෝ ඒ කතාව පොඩ්ඩක්. ඒ කාලේ මම නුවර ඉඳලා කොළඹට එනවා මගේ රෙකෝඩින්ග්ස් කරන්න. එතකොට තමයි සචින් රකිත මට හම්බුනේ ස්ටුඩියෝ එකේදී. ඉතින් ඒගොල්ලන් පොඩ්ඩක් උදව් කරන්නකෝ ඒගොල්ලන්ගේ ෆස්ට් ඇල්බම් එකට. එතකොට ඒගොල්ලන්ගේ මම ෆීචර් කරා ඒගොල්ලන්ගේ ඇල්බම් එකේ සොංග්ස් වලට. ඊට පස්සේ මේ ට්‍රැක් එක මට දුන්නා එරංග මේකට සින්දුවක් කරන්න කියලා. දැන් මම ඩ්‍රයිව් කරන ගමන් මම දැන් ඔක අහලා මට හරිය ඔලුවට ආව මෙලඩි එක. මම ගාලා දැන් මුමුණු මුමුණු ගිහිල්ලා ගෙදර වාහනේ පාක් කළා. මම කායකින් එලියටවත් බැස්සේ නැහැ. පරණ කොළ ගැහැල්ලා තිබිලා අරගෙන ටට්ටක් ගාලා සින්දු ලිව්වා මම. ලියලා මම ඊට පස්සේ සචින්ට කෝල් කළා. ලස්සනම සොංග් එකක් ලියුණා. මෙලඩි එකක් නියමයි. දැන් අපි මේක රෙකෝඩ් කරමු කියලා. ඊට පස්සේ ආය දවසක් දාගෙන කලම්බෝ වල ඔක රෙකෝඩ් කරා. හැබැයි ඔක රිලීස් වුණේ මගේ නමවත් නැතුව. ඒක හරි කනගාටුදායක දෙයක්. ඉතින් කවුරුත් දැනගෙන හිටියේ නැහැ දම්පාට හැන්ද මගේ සින්දුවක් කියලා. ඒ වුණාට මට ආටිස්ට් කෙනෙක් විදිහට ගොඩාක්ම සතුටුයි. මොකද ඒක මම ආදරය කරපු සින්දුවක්. දැන් අවුරුදු 18ක් 19ක් තාම මිනිස්සු ආදරේ. මොකද මං YouTube එකට ගිහලා බලනවා ඒගොල්ලන්ගේ කමෙන්ට්ස් එහෙම. කොච්චර මේ කට්ටිය ආදරේද කියන්නේ සින්දුවට. ඉතින් ඇත්තටම කලාකාරණයක් විදිහට මට හිතෙනවා මං ලොකු දෙයක් කරා කියලා. ඒ සින්දුවත් එක්ක. මිහිරයි මේ අර මේ මාතලේ නේද නකල්ස් පැත්තේ අර සාරියක් ඇඳලා ඔය අර මේ ෂූට් එකක් කළා. ඔව් ඔව් ෂූට් එකක්. ඔව්. කොයි කොයි කාලේද අවුරුදු? නෑ මේ ළඟදී. අවුරුද්දක්. අවුරුද්දකුත් නෑ. මාස දෙකක් ඇති. මාසයක් ඇති උපරිම. ලක්ෂපාන දියල්ල ළඟයි ඔන්න ඔය. මේ සබ්ත ගන්න යා කඳු වැටියයි ඔය හරි. අලුත් එකක් මේ අමුතු ගුරුකම කියලා මේ චිත්‍රපටියක්. ඒකේ ඒ සින්දුවේ කෙල්ල මම කොල්ලා නිරෝෂා තලගල. නිරෝෂා මම හිතන්නේ මිහිරයට වඩා ටිකක් උසයි. නැද්ද? නැද්ද? නෑ වැඩි බලන්න. මේ මේ නිරෝෂා තලගලත් එක්ක ආදේ ඔය ස්ටෑන්ඩ් අප් කොමඩි හිම ඉවෙන්ට්ස් කියන්නේ දැන් ඕගලන්ට ස්ක්‍රිප්ට් එකක් දුන්නා දැන් මේ අර තව කතාවක් මෙතනදිත් ආව සමහර සින්දු මෙතන කියවෙන සමහර සින්දු වලටත් ඉක්මනට නේද වැඩ වචන දාලා ලියලා රුපියල් 5000 අරගෙන කොහොමද ඒ වගේ ස්ක්‍රිප්ට් එකක් කරනකොට කොච්චර විතර ලාක් කරනවද කොහොමද ලැස්ති වෙන්නේ අර කිව්ව වගේ තමයි දැන් ඒක ඇඟේ තියෙන එකනේ ගොඩක් වෙලාවට මම ඉවෙන්ට්ස් කරන්න පටන් ගත්තේ 2005 2003 2004 වගේ වෙනකොට පටන් ගත්ත ඉවෙන්ට්ස් කරන්න මම ඔගිල්ලි අවුට්‍රීච් එක කාලයක් මම වැඩ කරා. ඉතින් ඒගොල්ලෝ කියන්නේ මිහිර ලියලා ලෝඩ් කරලා තියෙන්නේ අපිට ඉල්ලන්න විතරයි තියෙන්නේ කියලා ඩට් ඩට් ඩක් ගාලා මම ඉතින් ලීලිය දෙනවා. ඉතින් එහෙම කාලයක් නේ. දැන් ඒක ප්‍රැක්ටිස් වෙලා දැන් කවුරු හරි මෙන්න මේකට අපිට කොමඩි එකක් ඕන කියනකොට මම ඔළුවට එනවා ඉතින් අයිඩියා එක. ඊට පස්සේ ඒකට සෙට් වෙන කට්ටියක් තින්න ඕනනේ වැඩි ඇඩ් කරන්නත්. ඉතින් නිරෝෂා, එතකොට හිමාලි, චින්තක, කුමාර, තිරිමාදුරෝ ඔය කණ්ඩායම අර දෙසරයක් කියවුවත් ඇති මොඩල් එක. දැන් කුමාරයි මමයි කරලා තියෙනවා හතට ගිහිල්ලා වෙන දෙන්නෙක් එන්න ඉඳලා මිස් වෙලා අලුත්ගම් ඉවෙන්ට් එකක් මට කතා කරා උදේ පහ අනේ මචං කොහොමරි වරෙන් අද මේ ලෝන්ච් එකක් එන්න ඉඳපු දෙන්නා දඹුල්ලේ තාම නැහැ කියලා කුමාරයි මමයි ගිහිල්ලා එවෙලේ කළා. ස්ක්‍රිප්ට් එක එවෙලේ හදනවා. මිහිර ගාව තියෙනවා අපිට තියෙන්නේ ඉල්ලන්න විතරයි. ෂෙහාර දැන් ටිකිරිලියාගෙන් අතිශය ජනප්‍රියත්වයට පත් වෙනවා. දැන් අපි ඔයත් එක්ක ආව හැමපාරම කතා කරලා තිනවා ගමක ඉපදිලා අර චිත්‍ර තමයි කරන්න වෙන්නේ නේද? මියුසික් කරන්න හැකියාවක් තියෙන්නේ නැහැ. හැබැයි පස්සේ පසු කාලීනව මියුසික් කරනවා දැකලා ඔයා එක තැනක් හදා ගන්නවානේ. දැන් ඔය තැන මේන්ටේන් කරගෙන යනකොට දැන් පවුලේ අය මොනවද කියන්නේ? තාත්තා, අම්මා, ගෙදර අය? ඇත්තටම ගොඩක් සතුටුයි. මොකද මං හිතන්නේ මේ පැත්තේ මේ වගේ දුරකට ආපු පළවෙනි කෙනා මම. මිහිරයිලේ ගමේ වගේ තමයි. කියන්නේ මම ඉන්නේ කල්පිටියේ පුත්තල මේ පැත්තේ. මේ ඒ කාලේ ඔය try කරද්දි කොහමද ඔය ගීත කියන try කරනකොට අර මිහිරය කිව්වා වගේ නැද්ද එහෙම සිද්ධුවීම්? ඒ කියන්නේ දැන්. යාළුවෙම යාළුවෝ හරි කවුරු හරි මොනාද කිව්වේ? නෑ මට ඕන තරම් විහිළු වෙලා දිනා මට සිංදු කියන්න බෑ කියලාත් කියලා දිනා ඕන තරම් අය. මේ කියන්නේ මම ඉස්සර අපේ තාත්තා ආසයි මං සිංදු කියනකොට. ඉතින් තාත්තා මේ ඒ ගම්පැත්තවල show තියෙද්දි මේ සමහරලාට සල්ලි දීලා මේ මට සින්දුවක් කරන් කියන්නේ කියනවා.
පුතාව මෙසේජ් එකක් ගන්න කියලා. සින්දුවක් කියන්නේ chance එකක් දෙන්න කියලා කියනවා. සමහරවල්ලාට සල්ලි ඉල්ලගෙන සමහරවල්ලාට මේ chance නොදීව අවස්ථා තිබුණා ගොඩක්. ඉතින් ඒ පුතා දැන් ගමේ යනකොට කොහොමද තියෙන තත්ත්වය? දැන් ඉතින් ඒ හත්පසින්ම වෙනස් වෙලා තියෙන ඇත්තරම මාර සතුටුයි යාටත් ගොඩක් ආඩම්බරයි මං ගැන මොකද ඇත්තරම ඒ පලාතර මං හිතන්නේ මේ මං හිතන්නේ මම තමයි මේ වගේ ගොඩක් දුර ආවේ ඒ ගැන මට ඇත්තරම නිහතමානී ආඩම්බරයක් දැනෙන මේ වෙලාවේ මේ ලොකු ගමනක් ආවා පොඩි කෙටි කාලයක් ඇතුළත ඉතින් සතුටුයි මං හිතන්නේ අපේ අම්මා තාත්තා මගේ කියන්නේ පවුලේ හැමෝමත් ගොඩක් සතුටින් ඇත්තේ මං හිතනවා හිමාශ මේ එකපාරක් ටුවර්ස් ගියේ චූටි කාලේනේ. දැන් ඔය මේ අර ඩුබායිද කොහෙද ගිහිල්ලා පැය භාගයක වගේ ඩාන්සින් මේ මේ අර ෆ්ලයිට් එකක් මොකක් හරි මිස් වෙලා. ඌ ඒ සිද්ධි නම් ගොඩක් වෙලා දිනවා. ගොඩක් කරෝ. මාව මේ අපි ලොකු ටුව එකක් ගියා මට රට ඕස්ට්‍රේලියාවද කොහෙද? ගොඩක් ආටිස්ලා ගොඩක් ගියා. ඒකේ මේ ෆ්ලයිට් එක අපිට මිස් වෙනවා මොකද මට ඒ කාලේ පොඩි මන් දන්නේ නැහැ මොකද්ද කියලා හේතුව මට ඒ තැන් තැන් වල ගිහිල්ලා මේ dance කරන්න ඕනේ ඒ කියන්නේ මේ මිනිස්සු නිකන් බලන් ඉදි මට නිකන් අමුතු vibe එකක් එනවා මට dance කරන්න ඕනේ වගේ. ඒතකොට ඒ dance කරගෙන ඉන්න මං තැන් තැන් වල දුවද්දි අම්මත් එක්ක තමයි මම ගියේ. අම්මට මම මේ හොයාගන්න බැලුවා තා පොඩ්ඩෙන් ෆ්ලයිට් එක මිස් වෙනවා ඉතින් අම්මා අල්ලා ඊනට පොඩ්ඩක් එනිත්තු ඊට පස්සේ එතකොට අර එක ෆ්ලයිට් එකකට මේ යන්නත් බෑ කියලා මේ toy එකකුයි කන්න මොනවා හරි කියලා සුජීවක්කා අව් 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 මට ලා ඔය ඇත්තට ස්ටබන් කොල්ලෙක් ද මූනින් දැක්කම නෑ මට ඒ කාලේ මම ඉතින් මම ගිහිලා ෂෝස් වල සිං කරනවා මගේ ඔළුවේ තියෙන්නේ අර රට යනවා කිව්වම toy සරෝම ඒවා තමයි මගේ ඔළුවේ තියෙන වෙන දේවල් මේ මිනිස්සු මාව බලන් දෙන්නේ එහෙම මට ලොකු අයිඩ එකක් නැහැ දන්නවා ඒ වුණාට මට ඒ එතකොට ඒ කාලේ වයස කීයද මට 5ක් 6ක් වගේ ඇති ඒ කාලේ ටුවර් කරන කාලේ එතකොට මට මගේ ඔළුව වැඩ කරන්නේ මේ සෙල්ලම් බඩු අර මේ ඔය ඩිස්නි මූවිස් එහෙම මම බලන දැන් ඒ කැරක්ටර්ස් ඕන තරම් එහෙ තියෙනවානේ ටොයිස් මෙහෙ ඇත්තර නැහනේ ඉතින් ඒවා මට සමහරවිට අරන් දෙන්නේ නැහැ මොකද ගොඩක් ගණන් වැඩි ඒවා ඒතර මම ඒවා ඉල්ලලා කරදර කරනවා ඒ වගේ ඉතින් පොඩි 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 සේ දැන් සඳනි සඳනි අවුරුදු කුමාරි මේ සීසන් එක නෙමේ මේ දවස්වල හැම channel එකේම අවුරුදු කුමාරිය තෝරන ආයි අවුරුදු 5කට 6කට නැහැ හිටත් එහා තද යන්න වෙන්නේ අවුරුදු කුමාරි වෙච්ච අවුරුදු මතක අවුරුදු 2016 2016 අවුරුදු කුමාරි මේ දෙකක ඉන්නවා දෙකක මේත් ඉන්නවා තව ඉන්නවා මේ තමයි පළවෙනි එක මේ පළවෙනි එකනේ දැන් මම කියන්න හැදේ මොකද දන්නවද දැන් සඳනී පියුමි වගේ දැන් ටීෂාකි වගේ දැන් මේගලන් දැක්කම මට මේ පෞද්ගලික ප්‍රශ්නයක් දැන් ඒක නම් ෂෝගෙන් පස්සේ මේක පොදු මතයක් කියලා මම විශ්වාස කරලා අහනවා සඳනී මේ රූපේ ලස්සන වුණාම දැනුම් අහන්න වෙනවත් වැඩිනේ දැන් සඳනි ගොඩක් අයට උදව් කරන නේද පාරදී දැක්කම කෙනෙක්ට සල්ලි නොදී යන්න නැති කෙනෙක් එච්චර එහෙම එහෙම නේද ඔව් එතකොට දැන් එහෙම දියෙද්දි දැන් සඳනිගේ ඔය රැප් එකක් TikTok එකක් අහලා නැත්තම් සඳනි අඳගෙන ඇඳුමකට එක එක ඒවා හැම කියලා සෝෂල් මීඩියා වල මොන හරි එකක් වැටෙනකොට මොකද්ද හිතෙන්නේ මොන වගේ හැඟීමක් දෙන්නේ මේව දාලා යන්න ඕනේ මේක දුකක් ඒ වගේ එකක් දෙන්නේ නැත්තම් it's okay වගේ හැඟීමක් එහෙම නෑ මම ගොඩක් කරලා මම කියවෙනවා කමෙන්ට්ස් වඩ කියන්නේ හිතන්නේ නැද්ද ගෑගල් මං එහෙම නෙමෙයි කියලා මං හිතින් කියනවා මං ඔක්කොටම හිතින් හොඳට බනිනවා කියන්නේ නැහැ කියන්නේ නැහැ ඒක කියන්නේ නැහැ ඉතින් කියලා තේරුමක් නැහැනේ ඉතින් මම මේ බනින කමෙන්ට්ස් ඒ කියන්නේ මොන හරි මට කියලා තිබ්බොත් සමහර ලස්සන ස්වීට් කමෙන්ට්ස් දැක්කම ඒකටත් මට නිකන් ආනේ හරි ස්වීට් කියලා හිතනවා ඒ වගේ මොන හරි ඕනේ නැති කතාවක් කියලා තිබ්බොත් මං ඒකටත් ඒක බලලා හිතින් බැනලා එහෙමම ස්ක්‍රෝල් කරන් යනවා මොකුත් කියන්නේ නැහැ ආදරය කරන ප්‍රේක්ෂකයෝ වගේම බණින අයත් ඉන්නවා සමහර ගොඩක් ප්‍රේක්ෂකයෝ කැමති නෑ යාලට වඩා අපි උඩින් ඉන්නවට යාලට වඩා අපි ලස්සනට ඇඳලා කරලා ඉන්නවට ඒකලොන් පොඩක්වත් කැමති නෑ මේ ළඟදිත් මම වීඩියෝ එකක් දාලා ඒක ඇඟට ෆිට් වෙන ඇඳුමක් ඇඳලා ඒකෙත් ඉතින් අංගපසංග හොඳට පේනවනේ ගැණු ළමයි කුණාම ඉතින් එක කමෙන්ට්ස් දාලා දිනවා අරක මේක මොකක් හරි ඒ කියන්නේ ශරීරයේ මොකක් හරි අවයවයක්වත්
පොඩ්ඩාකර ඇඳුමකින් වැහිලා තියෙන්නේ ඔක්කොම කිසිම දෙයක් පේන්නේ නැහැ. අස්තන තියෙන එකේ පොඩ්ඩක් පිළිවෙලට අඳින්න. ඒක තමයි ඉතින් අර ඒ කියන්නේ කොහෙවත් පේන්නේ නැතුව දිග ඩෙනිම් එකක් ඇඳලා එහෙම තියෙන්නේ. නමුත් අර ඒකටත් එක එකව කියනවා. ඉතින් අර ඒ වගේ පිරිසකුත් ඉන්නවා. ඉතින් මම නම් ඒව ගණන් ගන්න කමෙන්ට්ස් කියවනවා. මට වෙලාවකට හිනාත් යනවා. මට හිතෙන්නේ මිනිසුන්ට වැඩ නැද්ද කියලා. ඇත්තට මේ අපේ පොඩි පොඩි දේවල් අල්ලගෙන මේ වගේ කරන්න ඇයි මේ මිනිසුන්ට මෙච්චර අමාරුවක් කියලා හිතෙනවා. මිහිරයි. දැන් ඔයාලටත් කමෙන්ට්ස් කියනගෙනවනේ දැන් ඔය. අපි දැන් මේ කෝල් වලින් එහෙම එන්නේ එක චරිතයකට සීමා වෙන්න එපා වගේ. ඔවා ගෙදරයි කොහොමද දරාගන්නේ? ඒ කියන්නේ ඔයාලට ලැබෙන ආදරේ, ප්‍රේක්ෂිකාවන්ගේත් ආදරේ තත්ත්වෙන් තාම අවුරුදු 38ක් වගේ පෙනුමත් එක්ක තියෙන ආදරේ කොහොමද ගෙදරින් ගෙදරින් බැලන්ස් වෙන්නේ? නෑ ඒක ඒක නෑ අවබෝධයම තමයි. දැන් සමහර තැන් වලට ගියාම වයිෆ් එම ආයි ගිහිල්ලා එයා තනියම වැඩික් කරගන්නකම් මං කට්ටියත් එක්ක ෆොටෝ ගන්න වෙලාවක් තියෙනවා. සමහර වෙලාවට ගෑල් ළමයි ඇවිල්ලා වයිෆ්ට අනේ ෆොටෝ එකක් කරන් දෙන්නවා කියලා වයිෆ්ට දීලා මාව අල්ලගෙන ෆොටෝ ගන්නවා. ඉතින් මං කල්පනා කරනවා ඉතින් මම වගේ වුණා නම් ඔයිට වැඩි ප්‍රශ්නේ මොකක්ද කියලා දුමුණා. වයිෆ් ඒ විදිහ බොහොම සමවස්සුවෙන් ඉවසනවා හැටි නේදින් කියලා. ඉතින් මං අහනවා ඉතින් එහෙම හිතෙන්නේ නැද්ද කියලා. එයා ඒ වුණාට මටනේ අයිති. අපිත් එහෙම හිතනවානේ හිටපු ගම. මේ මේ හිමාංශ අයියාගේ නේද අර song එක ඇහිදාර පව අයියාගේ නේ. අපි පොඩ අයියාත් මතක් කළා ඔයාගේ voice එකෙන් අහමුද චුට්ටක් ඒ සින්දුව. අපි ගොඩක් mic එක ගන්න ඊමයින මේ එක ගොඩක් social media වලත් ගොඩක් hit වෙච්ච සින්දුව. අයියට කියන්නේ ඉතින් පොඩ I love you හරි කියන්න. අයියාගේ කේලන් ටික ඔක්කොම කියනවානේ. අම්මට කේලන් ටික කියලා. මගේ අයියා තමර මදුගෙත් මම ආතර මතක් කරනවා. ඉතින් එයාගේ මේ ළඟදී හිට් වෙච්ච song එක තමයි ඉඳලා කියන්නේ. මම පොඩ පොඩි කරසකින් මම කියලව නැහැ. ආ අද කිව්. එහි දාර පවා ඔබ හෙව්ව නිසා සංසාරේ පුරා මට ඉන්න වුණා. නොලැබේවි කියා හිත කිව්ව නිසා මා එක්ක පාවා මම තරහ වුණා. සිහිනවල මිස හිනාවක හැඩ නොදුටු මගේ රෝස කුමාරියේ. එහෙම හිත හිත ඉන්න කොට මට දැස මානේනවතී. එහි දාර පවා ඔබ හෙව්ව නිසා සංසාරේ පුරා මට ඉන්නනා. නොලැබේවි කියා හිත හිව්ව නිසා මා එක්ක පවා මම තරහ වුණා. මේකේ වචන හරි හරි. දැන් අයියා ගෙදර ගියාම හර මොකද්ද මම මේ කරේ කියලා දැන් ඒකට උත්තරයක් දෙන්නවා. නීල විහඟනාවි හැන මානයෙන් බිඳිනා. නීල විහඟනාවි දැස ආදරේ කියලා. නීල විහඟනාවි හැන මානයෙන් බිඳිනා. නීල විහඟනාවි කෝඩු කාර හිත ආලහීන රස නෑන තාම දැනදා. දාන දාන අප මාන මාන බල තාම නෑන කිදදා. කලට මලට මම ආස කරන බව ඈත ඇලට
මානයෙන් බිඳිනා නීල ව්‍යංගනාවි දාන දාන එම මාන මාන බල තම නැන කිලලා කඩ මලද මම ආස කරන බව ඈත හොරින් දැනුනා රගන උකුල් කුල සැලන දැලන විට පාද සනබ හටනා සිහින්ගලිය ළඟ දැස නිවුණු තැන රහස කියා හැඩුනා පාට පාට ලෝ රෝස සුවඳ මට හිතා ගන්න බැරුවා කලද මලද මම ආස කරන බව ඈත හොරින් දැනුනා රගන උකුල් කුල සැලන දැලන විට පාද සනබ හටනා සිහින්ගලිය ළඟ දැස නිවුණු තැන රහස කියා හැඩුනා දව රෝස සුවඳ මත හිතා ගන්න බැරුවා දැස ආදරේ කියන නීල ව්‍යංගනාවි දහන මානෙන් දිදිනා නීල ව්‍යංගනාවි සිහින්දරිය ළඟ දැස නිවුණු තැන රහස කියා හැඬුනා පාට පාට දව රෝස සුවඳ මත හිතා ගන්න බැරුවා රන්වන් මෝල්ට් කිරිසාරේ සහ පෝෂක පිරි නෙස්ලේ නෙස්ට මෝල්ට් පෝෂණයයි ශක්තියයි ඔබව බලගන්වන්න 100%ක් සූදානම්. දැන් අපි 35කින් මිල අඩු කළා. අඩු කරපු ගානට රැවටෙන්නේ නැතුව අඩු කරපු බරත් බලන්න. ග්‍රෑම් 110ක්ම රුපියල් 120ට දෙන බරින් වැඩි මිල නඩු වොන්ඩර්ලයිට්. රන්වන් මෝල්ට් කිරිසාරේ සහ පෝෂක පිරි නෙස්ලේ නෙස්ට මෝල්ට් පෝෂණයයි ශක්තියයි ඔබව බලගන්වන්න 100%ක් සූදානම්. අද එක්කෙනෙට ඕඩර් එකක් ඇවිල්ලා වගේ එකක් නෙමෙයි ඕඩර්ස් ඩබල් වෙලා වාව් එහෙනම් චිකන් ජොබ් එක පටන් ගමු මෙච්චර ක්ලීන් මෙච්චර සුවඳක් ලොන්ඩ්‍රි වත් දැම්මද වියදම් ගැන දෙපාරක් හිතලා බෙස්ට් එව සන්ලයිට් එක මන් ලොන්ඩ්‍රිය ගෙදරගෙන ආවා ඔබේ ඇඳුම් ගැන පෙරටත් වඩා හොඳින් බලා ගන්න ඩබල් ක්ලීනින් ක්‍රිස්ටල් සහ ඩබල් පර්ෆියුම් ලොක් සමග නව බෙස්ට් එව සන්ලයිට් පෙරටත් වඩා සුවඳක් සමගින් සුපිරි සේදුමක් රුපියල් මිලියන 12ක් වටිනා උපකරණ දිනා ගන්න ජයග්‍රාහකයන් 1000ක් වින්ග්‍රෑම් 100 පැකට් වේ පිටුපස ඇති ප්‍රමෝ අංකය 0777-122-166ට SMS කර දිනු මැදීමට එකතු වෙන්න Win Dream Kitchen IGN Cinema World පෝෂණයයි ශක්තියයි අපිට ගොඩක් වැදගත්. ඒ නිසයි අපි නෙස්ට් මෝල්ට් එක දවස පටන් ගන්නෙ. අරමුණු කරා යන ඔබේ හද ගැස්ම රන්වන් මෝල්ට් කිරිසාරේ සහ පෝෂක පිරි නෙස්ලේ නෙස්ට මෝල්ට් පෝෂණයයි ශක්තියයි ඔබව බලගන්වන්න 100%ක් සූදානම් from Nestle
ඔබරුව ඡායක කියනවාද කියලා අපි දැක්කා එක. මේ ඇස් උඩ මේ මේ ටී-ෂර්ට් එකේ මයික් එකක් චුටක් දෙන්නකෝ මේ. ඔයා ඉතින් USA ඉන්න එකේ සිංහල සින්දුම අපි අහලා හරියන්නේ නැහැ නේ. පොඩි නිකන් ඉංග්‍රීසි එකක් උඩ අපි අහන්න ඕනේ නේ. පොඩි දෙන්න බලන්න අපිට ඉංග්‍රීසි සෝ එකක්. පොඩි කෑල්ල. There goes my heart beating 'cause you are the reason I'm losing my sleep. Please come back now. There goes my mind racing, 'cause you are the reason I'm still breathing. And hopeless now. I'd climb every mountain and swim every ocean just to be with you. Fix what I've broken. Oh, 'cause I need you to see that you are the reason. Meerai, me, Dengoya. ස්ටේජ් ඩ්‍රාමෝලත් ඒ කියන්නේ අපි නිතර දෙවේලේ දකින්න ආස කෙනෙක් නෑ. දැන් ඔයාගෙම මම හිතන්නේ ඩ්‍රාම එකක් ප්‍රොඩියුස් කරලා ඉස්සරහට මේ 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 දවස්වල අපිට ඒවත් එක්කක් දකින්න අවස්ථාවක් තියෙනවා. මොනවද මේ දවස්වල වෙන්නේ? ස්ටේජින්. ගිය අවුරුද්දේ නොවැම්බර් මගේ ඉස්සල්ලාම කරේ මං කෝකුක්කෝ නාට්‍ය. ඒක දැන් අවුරුදු 13ක් 500 වෙනි දර්ශනේ තියෙනවා මේ මාසේ. හෙට තියෙන්නේ නරිබුරති සරත් කොතලාවල. අනිද්දා මගේ පැන්ඩෝරා තිනු ගම්පහ තමතරව මගේ අලුත්ම වේදිකා නාට්‍ය ඒක එන්නේ මාර්තු මාසේ 23 ඒක මගේ ජීවිතේ වෙනම එකක් මොකද ඒක පොඩ්ඩක් සාහිත්‍යයට බර ගීත 10ක් තියෙන එතකොට මට ළඟා විය නොහැකි මේ නාට්‍යයක් ඒ කියන්නේ ඒක බොහොම ආසාවෙන් කරපු වැඩක් මොකද මම අනිත් විදිහේ නාට්‍ය ලිව්වට ඒ සාහිත්‍යමය පැත්තට ලියන අඩුවයි. ඉතින් රොඩ්නි වර්ණකුල, ෆර්නී, නිරෝෂන්, විජේසිංහ ඒ වගේ සෙට් එකම එකතු වෙලා ඉතින් රොඩ්නියේ හඬත් බොහොම ලස්සනයිනේ. ඒකත් එක්ක ගරුතරු කියලා මගේ අලුත් වේදිකා නාට්‍ය. ඔන්න එල්පී ස්ටර්න් එකේ තියෙන 3:30 ඒක 23. ඉතින් හෙට නරිබුරති පුංචි තියටර් එකේ මගේ වේදිකා නාට්‍ය මේ දවස්වල මම රංගපාන වේදිකා නාට්‍ය 6ක් යනවා. ඉතින් මේ වැඩසටහනටත් ගොඩක් වෙලාවට කතා කරාම අහන අහන දවසට ඉතින් වේදිකා නාට්‍යයක් තියෙන දවස. අයියෝ ස්ටේජ් එකේදී මේ ඔය කියන්නේ දැන් දෙබස් සමතක වෙන එහෙම සිද්ධිවල එහෙම හරි රසවත් සිදුවීම් තියෙනවා. එහෙම එහෙම නැද්ද දෙබස් ඕන එකක් කියලා බැලන්ස් කරගන්න පුළුවන් දැන් එක්ස්පීරියන්ස් එකත් එක්ක? නෑ එහෙම කරන්න බෑ වේදිකා නාට්‍යයක. ඒක පොඩි පොඩි මිස්ටේක් ගොඩ දාගන්න පුළුවන්. නමුත් නාට්‍යයක දෙබස් සමතක වුණොත් දැන් ටෙලිනාට්‍යයක කට් කියලා අපෝ ගන්න පුළුවන් වේදිකාවක ආයි ගෙනිල්ලක් නැහැ. අර අර මතක් කරන්න කවුරු හරි ඉන්නවනේ ඉන්නවද දැනුත්? නැහැ. දැන් නැහැ. අපේ නාට්‍යවල අපිට ඒක ඒ කියන්නේ අපේ වේදිකා නාට්‍යවල ටිකක් මේ ටෙම්පෝ එක ටිකක් ස්පීඩ් නිසා ප්‍රොම් කරන්න කෙනෙක් આવොත් එයත් නාට්‍ය බලනවා. මම මම අනිදියයි දැන් දෙහි දොඩම් ප්‍රේමේ නේ ඔයාගේ පොත ඔයාගේ ජීවිත කතා ඇතුළත් එතකොට අයියාගේ CD එකකුත් කොහොම හරි ඒකත් හරි ඇක්ටිං නුත් තියෙනවා. ඒ කාලේ ඔයා කතිකත් කරා. ඔයා ඔය ටිකෙන් ආසම් කෑල්ලක ඕකද? ගොඩක් එන්ජොයි කරන එක?
මම ලියන එකට තමයි ගොඩක් මාස දැන් මේ දවස්වල ලියන්නේ නැහැ ඉතින් කවියම ලියවෙන්නේ නැහැ නෑ කවි ලියලා තිනවා කවි පොතයි කෙටි කතා පොතකුයි දෙකක් ලියලා තිනවා චිත්‍රපටි තුනක් ලියලා තිනවා දැන් ඒකේ වැඩ ඉතින් ලියන එකට තමයි මගේ වැඩි ඒක තනියම මොහේ ඉඳන් කරන වැඩක් නේ එහෙම ලියන වැඩ තමයි අපි මාර් කැමැත්තෙන් එන්ජොයි කරන්නේ ඉතින් තව තව ලියන්න අයර ශක්තිය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා හිමාෂ ජනාධිපති සම්මාන රාජ්‍ය සම්මාන ඒ කියන සම්මාන වලට පාත්‍ර වෙච්ච හඬක්නේ දැන් ඔය ඔව් ඒක තමයි ඔයාගේ ඔයා ගායකයෙක් විදිහට ඔයාගේ ඊළඟ ස්ටෙප් එක මොකක්ද මගේ ඊළඟ ඒක තමයි මගේ ඊළඟ ස්ටෙප් එක කියන්නේ මම පොඩ්ඩක් අතරම අධ්‍යාපනයේ එක පොඩ්ඩ මේ ඉස්කෝලේ පොඩ්ඩ ඉවරන ගන්න තමයි මම ඒත් මම දැන් ඔයා සෞන්දර්ය කැම්පස් ඔව් සෞන්දර්ය කැම්පස් එකෙන් තේරලෙන් තාම ගියේ නෑ මම අර ඉස්කෝලේ යන හින්දා පොඩ්ඩක් වැඩ ටික ෂේප් එකේ තියන්ගෙන දැන් තා ඇත්තට මම වැඩ කරන්න මේ හරියටම පටන් ගත්තේ ඉතින් මගේ ඊළඟ ඇල්බම් එකක් එන්න තියෙනවා මම ඒකේ වැඩ මේ දවස්වල කරනවා සහ මේන්ලි අපේ බෑන්ඩ් එක Zingo කියන Zingo Zingo තේ හැමෝටම එක Facebook එකේද Instagram එකේද YouTube එකේද තියෙනවා අපි බෑන්ඩ් එකයි මගේ සෝලෝ කරිය එකයි මේ දෙක තමයි ඇත්තටම මගේ ඔළුවේ තියෙන්නේ ඉතින් ඒක වෙනුවෙන් ඒ මියුසිකල් ෂෝස් වලට වෙඩින්ග්ස් වලට ඕනම එකකට ඕනෙක් කරන්න පුළුවන් ඕනෙක් කර මේ මට පොඩ්ඩක් සුදුරෝසයි මුහුණ පුරා පොඩි කොටසක් කියලා දෙන්න පුළුවන්ද මේ අද තාතක සිදු කොබඩි කියව ගන්න ඕනේ ජීයි ජී මේජර් මේ සුදුරෝසයි මුහුණ පුරා රතු රෝසයි දෝත දරා හිනහෙන්නේ මල් වාගේ මන මානියෝ දෙව්තුය ඈ ආදරේ හිනහෙන්නේ මල් වාගේ මන මානියෝ දෙව්තුය ඈ ආදරේ පුංචි දඟකාරියේ දැන් හැඩකාරී වූයේ මුනේ පෙම්පාට සඳ පානවාගේ මන්ද සබකෝල වූයේ කවුද මොනවාද කිවේ දෙන්න මත හස මදු සදේ සුදුරෝසයි මුන පුරා රෝසයි දෝත දරා හිනහෙන්නේ මල් වාගේ මන මානියෝ දෙව්තුය ඈ ආදරේ හිනහෙන්නේ මල් වාගේ මන මානියෝ දෙව්තුය ඈ ආදරේ Thank you මට කෙටි උත්තරයක් දෙන්න දැන් ඔයා තාත්තගේ සින්දු කියනකොට ඔයාගේ අලංකාර දානවානේ ඔව් පොඩ්ඩයි දැන් එතකොට තාත්තා බයින් නැද්ද මගේ සින්දු කන්න එපා වගේ කියන්න නෑ මං එහෙම හානියක් වෙන්න දෙයක් කරන්නේ නැති දේව තාත්තගේ දන්නවා මේ මට මේ මීරයි මොකක්ද අර මේ අර රවුල දාන්න කියලා තොල කැපිච්ච කතා අනේ මට රිදුනා ඔයයි ඔයගේ නේ මගේ තොල රිදුනා ඔයයි ගන්න මොකද ඉරුල් අපි වේදිකා නාට්‍යය තුනයි තේ දර්ශනේ ඒකේ මම කැරක්ටර්ස් දෙක තුනක් කරනවා එකක් ඇවිල්ලා විනාඩියක් වගේ ඇතුළේ තායි අනිත් පැත්තට චේන්ජ් කරලා යන්න ඕන ඉතින් නාට්‍ය අර යනවා මං දුවලා ආවා එදා ආපු මේකප් ආටිස්ට් එයාට ටක් ගාලා රැවුල ඇලෙව්වා කතර ගත්ත ඔහම කැපුවා මෙතන මේ උඩ පටියක්ම කැපුණා ඒ කියන්නේ යාට කලබලේ ඇල්ලුවා ටක් ගාලා කැපුණා දැන් අර මේ එහෙම හරහට වතුර වගේ ලේන්නේ දැන් අරේ දෙබස් කියන මං එනකන් දැන් ඒගොල්ලොන්ට මුකුත් කරගන්න බෑ මට යන්න බෑ මෙහෙම ඊට පස්සේ මං අර මුකුත් කරන්නේ මොකද මං කෝ ස්ප්‍රිට් ගම් එක ගන්න කියලා ඊට පස්සේ මෙහෙම ටිෂු එක තියලා ගත්ත ගමන් ගෑව ස්ප්‍රිට් ගම් එක ගෙන සරයි දැවිල්ලයි මං දැන් ඇවිල්ලා ඒ ඉන්නවා ඇතුලේ ඉඳපු අය දැන් නැහනේ මේ සිදුවීම මොකද්ද කියලා ඒගොල්ලෝ දැන් නාට්‍ය නැති දෙබස් දාලා මට කිඳි දාන වෙලාවට එන්නේ නැහැ වගේවා දාන මම මෙහෙම ඉන්නවා මෙහෙම හැරිලා අහුන් කරලා පෙන්නවා කට්ටියකම කටවරැල්ලා හැබැයි ඩිංගක් වෙලා එනකොට ආයි එන්න ගත්තා ඉන්නේ ඉතින් මෙහෙම දෙබස් කියනවා හැරෙනවා ඔහොම ඉතින් නාට්‍ය ගොඩ දැම්මා ඉතින්
ඕඩියන්සක දන්න ඉච්චර මරුවක් ච්ච බවක් වට සම්පූර්ණම කතුරට ගියා එමතා ඒත් ඉතින් නාට්‍යය කරන්නඩුවන් අපේ වේදිකා නාට්ටික කෙනෙක් පෞගේ කාලෙ මිය ගියා ඒත් එහෙමයි රඟපපා ඉන්නවා මෙම වේදිකාවේ මාර්ත්‍යක මෙහෙම දෙබස් කී කී ඉන්නවා කතා කරග ඉන්න ගවන් යා කට හදල දෙබස් කියන්නේ මොකද මොකද කියලා ඇහුව එයා ගියා ඉතින් එදා එයා සමඟ ඒ වෙනකොටත් එයාගේ ඔලුවේ නහරයක් පුපුරලා තිබිලා තියෙන්නේ හැබැයි වේදිකාවට තියෙන ආදරේ දැන් පැත්තක් පණ නැති වෙලා තියෙද්දි එයා මහම තියාගෙන කොහොම හරි දෙබස් ටික කියලා එළියට ගියා ඊට පස්සේ ඉතින් ගියා ඉතින් වේදිකාව කියන්නේ එහෙම එකක් නවත්තන්න බෑ මොන අභියෝගය ආවත් ඉතින් ඒ එයාව හොස්පිටල් යවන එක පැත්තක ත්‍රිවිල් එක දාලා අනිත් පැත්තට ටක් ගාලා එතන හිටපු වෙන කෙනෙක්ව අන්දලා චරිතෙට එන්නත් ඕන බෑ නාට්‍ය අපි යනවා ඒ විදිහටම මොන බාධකයේ තිබුණත් ඉතින් සජීවී මාධ්‍යයක මාර වැලියු ඇහර මේ දැන් අර අපි මාෂකෙන් ඇහුවා වගේ හැමෝටම බලාපොරොත්තු තියෙනවානේ දැන් ඔයාව මේ ආටිස් කෙනෙක් විදිහට එක පැත්තකට කැටගරයිස් කරලා ඉවරයි හැබැයි අපි පහුගිය වැඩසටහනකදී ඔයාට කියලා අසම ක්ලාසික සෝන් එකකුත් කියව ගත්තාම සිරිපිරිස් මහතාගේ මට මතක විදිහට ඔයාගේ ඒ ක්ලාසික පැත්තට උඩෙන්න අවස්ථාවක් දෙන්නේ නැද්ද නැත්නම් ඔයා බෑන්ඩ් එකකට හරි ජොයින් වෙලා ඒ පැත්ත එතකොට ඔයාට ඔයාගේ හැම පැත්තම පෙන්වන්න පුළුවන් වගේ කොහොමද මම ආසයි කියන්නේ ඉගෙන ගන්න ඇත්තටම මම ලොකු දෙයක් දන්නේ නැහැ මිසික් ගැන මම ඇත්තටම දැන් අද වුණත් මේ ඇත්තටම හිමාශ මල්ලි මල්ලි එන්නේ නැති මම හිතන්නේ මල්ලි ඔව් ඇත්තටම මාර ආසාවෙන් අහන් හිටියා මේ මාර කඩනක් තියෙන්නේ මාර ඇත්තට දක්ෂතාවයක් තියෙන්නේ මටත් ආසයි ඇත්තටම මේ වගේ කියන්නේ ඒ වගේ තත්ත්වයකට එන්න ඉතින් මමත් ඇත්තටම ඉස්සරහට මේ කියන්නේ ඉගෙන ගන්න තමයි බලාපොරොත්තුෙන් ඉන්නේ කියන්නේ මියුසික් ගැන ගොඩක් දේවල් ඉගෙන ගන්න ඕනේ ඒ ඔක්කොම කරලා තමයි පර්ෆෙක්ට් වුණාට පස්සේ තමයි ඉතුරු දේවල් අපි ඊළඟ සින්දුවට යමු පියුමි ශ්‍රීනායක මයික් එක Run, run, what the bubble and me.
අවුරුදු වර අප්‍රේල් 10 දක්වා ඔබේ විල්පතට වටිනා තෑගි සහ gift vouchers බැංකු කාඩ්පත් සඳහා 25%ක වටම අදම CIBN CIB සෑමදා බැඳීම් අලුත් කරයි. හඳුන්වා දෙන Sunlight Royal Lavender. නව Royal Lavender සුවඳක් සමග සුපිරි සේදුමක්. limited කට්ටිය ආයි limit වෙන්න ඕනේ නෑ. එයා තෙල් 909 දැන් තවත් අලුත් වෙලා. unlimited social media වලට තවත් වැඩිපුර apps 3ක්ම. වැඩිපුර GB 30ක් එක්ක ඕනම ජාලයකට unlimited calls. එයා තෙල් 909 හැමදාමත් අපිට හිතන එකම reload එක. CIB අවුරුදු වර අප්‍රේල් 10 දක්වා ඔබේ විල්පතට වටිනා තෑගි සහ gift vouchers බැංකු කාඩ්පත් සඳහා 25%ක වටම අදම CIBN CIB සෑමදා බැඳීම් අලුත් කරයි. පෝෂණයයි ශක්තියයි අපිට ගොඩක් වැදගත්. ඒ නිසායි අපි නෙස්ට් මෝල්ත් එක්ක දවස පටන් ගන්නෙ. ශක්තියෙන් අරමුණු කරා යන ඔබේ හද ගැස්ම. රන් වන් මෝල්ත් කිරිසාරේ සහ පෝෂක පිරි නෙස්ලේ නෙස්ට් මෝල්ත්. පෝෂණයයි ශක්තියයි. ඔබව බලගන්වන්න 100%ක් සූදානම්. From Nestle. Sunlight කැට තුනේ පැකට්ටුවක් මිලදී ගන්නා විට රුපියල් 30ක ඉතිරියක්. හරි අපිට ඉතින් වෙලා විවර නිසා මම ඉඳගන්නේ නැහැ කියලා තමයි තැගිටි ගේන්න තියෙනවා. ඔව් තැගිටි ගේන්න මේ පැත්තෙන් පටන් ගන්න. ශිහාර ඉස්සරහට අලුත් සින්දු වලින් අපි බලාපොරොත්තු වෙනවා ප්‍රේක්ෂකාගාරයේ සහ ඔයා කියලා මියන් මිනිස්සුන්ට හිතා ගන්න බැරි වෙන මොන හරි එකක් ඉස්සරහට දෙන්න බලාපොරොත්තු වෙනවා. සමහර විට දැන් මගේ අලුත් සින්දෙන් එක හේම වෙයි. ලාස්ට් එක. මේ කියන්නේ මම කියන්නේ අර කරපු සින්දු වලට හප්ප සින්දු වෙනස් සින්දුවක් එන්නේ. නිසා සමහරට ඒ පැත්තේ අර හිතන්න නැති මේ ගොඩක් අය මට ආදරය කරයි කියලා මම හිතනවා. හරි. එහෙනම් ශහර thank you program එකට අද ආවට. තෑගි කෝ ගේන්න ඔක් තෑගි. ඔක්කොම එකපාර ගේන්නා නේ ප්‍රශ්න අහගෙන. ශහර අපි ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම හිමාෂ කාලයකට පස්සේ පුංචි හිමාෂ දැන් ලොකු වෙලා ඉතින් ඔයාගේ ටැලන්ට්ස් ඒ විදියමයි. thank you so much. අපි ගොඩක් ආසාවෙන් ආව රසවින්දා වගේ තාත්තවත් මතක් කරනවා ගොඩක් ගෞරවයෙන්. බොහොම ස්තුති ආවට. thank you බොහොම ස්තුති. කොහොමද මේ පැය දෙක වට දැනුනේ? අනේ හරි. සතුටු ඉතින් විනෝදුනා හිනා වුණා සතුටුනා බොහොම ස්තුතියි මට IT නායතන මම ගොඩක් ස්තුතියෙන් තන මාවද මේ ප්‍රෝග්‍රෑම් එකේ මම කතා කරාට ඒ වගේම අයියට එක්කට මේ ආපු හැම දෙනාටම ඒ වගේම මනෝජ් අංකල් ඇතුළු අපේ සංගීත කණ්ඩායමටත් මම ස්තුතියෙන් තන මොකද මනෝජ් අංකල් පොඩි කාලේ ඉඳන් මට ලොකු මනෝජ් අංකල් පොඩි කාලේ ඉඳන් මට තබ්ලා ගහවනේ ඔව් ඒ කාලේ ඉඳන්ම ගොඩක් හිතවත් ප්‍රවීණ දැවන්ත කලාකරුවෙක් සහ මේ ඉතින් මේ බෑන්ඩ් එක ඔක්කොමලත් කියුමි ඉස්සරහට එහෙනම් වෙනස් විදියට අපි ලස්සන සුන්දර පෙම්වතියගේ චරිත වලින් වගේ වැඩිපුර දකින්න අවස්ථාවක් ලැබෙන්න කියලා අපිට ප්‍රාර්ථනාවක් තියෙනවා. ඔයාගේ තිතේ ඇතිරිය වෙනස් විදිය චරිත කරන්නේ. ඔව් වෙනස් විදිය චරිත කරන්න කැමතියි. මම හිතන දැන් මම මේ දවස් වල ටෙලිනාටි 2ක් 3ක් කරගෙන යනවා. මම හරිම ආසයි මේ characters වලට. ඉතමත් ඉක්මනින් මෑතකදී මේවා එළියට එනවා. මම ඉතින් ඒ ටිකෙන්කම් බලාගෙන ඉන්න ප්‍රේක්ෂකයන්ටත් බලන්න පුළුවන් ලොකු වෙනසක්. ඔබ සුති කදාවට. thank you ආරාධනා කරාට. ඔයගේ බොයිත් ඇවිල් හිටියාටත් අපි thank කරනවා. ඔයා යන ඕනම තැනක යා පිටිපස්සෙන් ඉන්නවා හයියක් කළා. ඉතින් අපේ මිත්‍රෙක්. ඒ වගේම ටීෂා අවුරුදු මම හිතන්නේ ගොඩ කාලයකට පස්සේ අවුරුදු ගාන මට ගණන් කරගන්න බැහැ. ගිය අවුරුදු කලින් අවුරුදු තමයි. නෑ මම කියන්නේ මේ show එක. 23 තියෙන show එක. ඔව් ඔව්. පර්ෆෝම් කරන්න මේ හයිය තාම තියෙනවද? ඊට වැඩි හයියක් දැන් තියෙනවා කියලා මම හිතනවා. ඇත්තටම අවුරුදු 16කට පස්සේ තමයි මම ලංකාවේ ස්ටේජ් එක පර්ෆෝම් කරන්නේ 23 වෙනිදා. කටුපොත රන්සිලු ග්‍රවුන්ඩ්ස් වල ඉතින් ෆ්ලෑෂ් බෑක් තමයි මියුසික් කරන්නේ. මම හරිම එක්සයිටඩ් මම ඒ කියන්නේ අවුරුදු 16 පස්සේ නම් සාමාන්‍ය කෙනෙකුට බයක් හිතෙනවානේ. අය බිගිනින් වගේනේ ෆ්‍රොම් ද බිගිනින් වගේනේ මට එහෙම එකක් නැහැ. මම දැන් හරි ආසයි. මම හිතනවා ඉස්සරට වැඩි මට ලොකු දෙයක් කරන්න පුළුවන් වෙයි කියලා. USA වල මොනවාද plans? USA වල the plans නෝ මේ අවුරුද්දේ පොඩක්
ඉංගලිස් සෝංස් ටිකක් එහෙ රිලීස් කරන්න ඒ ලොකු කම්පිටිෂන් එකක් තියෙනවනේ. ඉතින් ෆුල් ට්‍රයි එක දෙන්න ඕනේ. ඉතින් අපි මොකද මේ පාර මං යන්නේ රෙකෝඩ් ලේබල් එකක් එක්ක නෙවෙයි තනියෙන්. මගේම රෙකෝඩ් ලේබල් එකක් එක්ක. එතකොට ඒක තමයි ප්ලෑන් එක. මොන හරි කරන්න ඕනේ හේ ඉන්නේ. මොකද අපරාදේ නැත්තම්. හරි. ආයි ලංකාවට ආවම අපේ ප්‍රෝග්‍රෑම් එකට එන්න. අනිවාර්යෙන්. අනේ බොහොම ස්තුතියි මට ආරාධනා කරාට හැමෝටම. සාදනි එහෙනම් thank you අපි මේ ඔයගේ විශේෂම පියත් එක්කම ගෙන්න ගන්න අපි හැමදාම කියනවා වගේ කියන පියත් රාජපක්ෂත් එක්ක හැබැයි ඉතින් ඔයා එනවා එයා එන්නේ එයා පියත්ෝ පියත් මට නෑ ඇත්තටම යා මට ස්ක්‍රීන්ෂොට් එකක් එවලා තිබ්බ යාගේ කැලෙන්ඩර් එකේ දවස් ඔක්කොම ෆිල් වෙලා ඒ එක හිදසක තිබ්බ දවසට අපිට කියන්න thank you සාදනි ගොඩක් ස්තුතියි ඉන්වයිට් කරාට ඉස්සරහට මොනවාද ඩ්‍රාමා වලින් තව මොනවාරි ෂූටින් යනවා ඉස්සරහ වැඩ කීපයක් යනවා ඉතින් ඉදිරියේදී ඒවා සින්දු කියන වැඩේ කොහොමද මගේ සින්දු කියන වැඩේ ඇත්තටම මං මේ ඒක තාම අපි කරගෙන පියත්‍ර ටයිම් එකක් නැහැ ඒ වෙනුවෙන් වැඩ කරන්න එයාගේ දැන් ඊළඟට රිලීස් කරන සින්දුවත් එක්කයි මං හිතන්නේ මේ එයාගේ අලුත් song එකේත් acoustic version එකක් එනවා ඒ වැඩත් එක්ක යා ගොඩක් බිසි වෙලා ඉන්නේ ඉතින් ඔයා පියත්‍රි වගේ මැනේජ් කෙනෙක් ගන්නද එක්කෙනෙක් හරි සඳනට අපි සුදුසුන්ත වෙනවා මිහිරයි thank you ඒ වුණාට අද එක චෝදනාවක් තියෙනවා අද මිහිරයියා serious කියලා මේ ටීෂා ළඟ ඉන්නේ ඉඳන් දන්නේ මිහිරයියව දකින්නේ YouTube එකේනේ මම තේ මේ first time තමයි face to face ඉතින් යාගේ අර පොඩි පොඩි dramas මම හිටපැටි දකිනවා එතකොට මම හිතුවා හරිම ෆන් මෙයා දැන් මම හස්බන්ඩ්ටත් කිව්වා දැන් මට හිනාව නවත්ත ගන්න බැරි වෙයිද නැ නේද කියලා එතකොට හරි සීරියස් කැරක්ටර් එක අද සීරියස් ඇයි බයද ඒ ඇඳුම පොඩක් තදක් ඇඳුම තදවනවා සීරියස් පොඩක් ඇඳුම ඒකට ඕන තව දෙන්නක කුමාරයියව තඩුම තව එහා පැත්තෙන් එක්කෙනෙක් ඉන්න ඕන අහු වුණා නම් ඉතින් නවත්තන්න බෑ නේ අද ලස්සනම ගෑනු ළමයි තුන්දෙනෙක් ඉන්නේ නේද ගෙදර යන එක ගැන පොඩි ප්‍රශ්න තියෙනවා අක්කිවත් ආදරේ මතක් කරනවා ඒ අතරතුර ඩ්‍රීම් රෝඩ් නිෂ්පාදන ජයග්‍රහණය කරපු ඒ වටිනා gift pack එක ජයග්‍රහණය කරපු ජයග්‍රහිකාවන් තුන්දෙනාගේ නම් මට ඇවිල්ලා තියෙනවා මම මතක් කරන්නම් ඉෂානි වින්ඩි ගණේමුල්ලෙන් ඔබ ජයග්‍රහණය කරන අපේ ගමේ කෙල්ලෙක් එතකොට මේ මම නෙමෙයි තේරුවේ ලක්මාලි පෙරේරා කිරිඳිවැල ලක්මාලි පෙරේරා ඔබ ජයග්‍රහිකාවක් ඒ වගේමයි ඉරංගි පියුමාලි රන්සාගොඩ ඔබත් ජයග්‍රහිකාවක් ඔගොල්ලෝ හැමෝටම වටිනා ඩ්‍රීම් රෝන් ටැගි පාර්සලයක් ගෙදරටම ලැබෙයි. හරි එහෙමනම් අපිට වෙලා ඉවරයි. අපි ආපු හැපොඩ සුතිවන්දන ඔබේ පැමිණීම අපිට ගෞරවයක්. මනෝජ් ජයී අදත් තුන්න සපෝට් එක බෑන්ඩ් එක හැමෝම ගොඩක් thank you. එහෙනම් අපි අන්තිම ගීතයට ආරාධනා කරන්නේ ශිහාරට ශිහාරතුළු හැමෝටම මෙතනට එන්න කියලා අපේ රසික ප්‍රොඩියුසර් අපේ රසිකයි වන්දක් කරනවා. ඒ වගේම කැමරා ඩිෂන් එක රොෂාන් ඇතුළු හැමෝම ටෙක්නිකල් ස්ටාෆ් එක ඩිජිටල් එකේ ඔටු ඇතුළු ඔක්කොම මතක් කරනවා අපිට සපෝට් කරපු හැමෝටම ඕගලන්ට ගොඩක් ස්තුතියි. අපි මෙච්චර ලබලා හිටියට ලබන සතියේ හම්බෙමු. ජය වේවා. දුබදුරෝ නැවින්නේ නෑ
වැරදුනම හරි කිව්වේ නෑ ඒ වැලිකේ අගේ කනා දන්නේ නෑ නාමුත් අගේ බාල වෙන්නේ නෑ අලුදු බඳුනෝ නැවින්නේ නෑ වැරදුනම හරි කිව්වේ නෑ ලන්තේ මුලවී ගියානම් ුව දැකපුුවෙක් පගේ දිය සොයන් අතර දිගින් ඉහිපපෝ පරාජවීන දන්ගේ මුලාබී කියන ගිනීමේ ප්‍රධාන අනුග්‍රහය අනුග්‍රාහක දායකත්වය ස්වභාවික ශාකසාරය යොදා වැඩි දියුණු කරන ලද ආවරිකා ආදරේට දන්න කියන ලුණු පිරිසිදුම විජය ලුණු අපේම ලුණු නොසැලෙන විශ්වාසය සමග රසයට වග කියන ඩයනා බිස්කට්ස් සහයෝගිතා අනුග්‍රහය නුම් ගෙනෙන සැමට ලැනියත සුපිරි ජන සම්පත සංවර්ධන ලොතරැය නමෝ